දෙක තිමෝති පොතේ 3 වෙනි පරිච්ඡේදයට අපි ඇතුල් වෙලා තියෙනවා. හාලෙලුයා ස්වාමීන් වහන්සේ ස්තුතියි. අපි දකිනවා මෙතනදී ක්‍රිස්තුස් වහන්සේගේ දරුවන් ගැන කතා කරනවා. මොනවද කතා කරන්නේ? ඇදහිල්ලෙන් වැටී යාම. ආමේන්. දැන් ඇදහිල්ලෙන් වැටෙන්නේ ක්‍රිස්තුස් වහන්සේගේ දරුවන්ට මෙතන කතා කරන්නේ. යේසුස් වහන්සේගේ දරුවන්ට මෙතන කතා කරනවා ඇදහිල්ලෙන් වැටෙන්න යන කාලයක් ඉදිරියේ එනවායි කියලා දෙවියන් වහන්සේ. සුද්ධාත්මයන් වහන්සේ මතක් කරලා දෙනවා ඉදිරියේ තමන්ගේ ජීවිතේ ඇදහිල්ලෙන් වැටෙන්න යන කාලයක් එන්න යනවා. සුද්ධාත්මයන් වහන්සේ මතක් කරලා දෙනවා පාවුල්තුමාට ආත්මයන් වහන්සේ කරනකොටගෙන තිමෝතිට කියනවා සභාවල් වලට ඇදහිල්ලෙන් වැටෙන්න යන කාලයක් එන්න යනවා කියලා සුද්ධාත්මයන් වහන්සේ කියනවා. දැන් අපි අද දවසේ ගන්න සුද්ධාත්මයන් වහන්සේ අපිට කියන දේ විතරයි. ඕකේ? දැන් අවුරුදු 2000ක් වෙන්න එනවා මේ කතා වචනේ කියලා. එතකොට අද දවසේ අපි දැනගන්නට ඕන ඇදහිල්ලෙන් ගැටි යාම කලින් කිව්වේ මොනවද? පටන් ගත්තී මෙතනදී කියනවා අන්තිම දවස්වලදී කියලා. අන්තිම දවස්වලදී ඇදහිල්ලෙන් වැටෙන්න කාලයක් එන්න යනවා. ඒ කියන්නේ මොනවද? ක්‍රිස්තුස් වහන්සේගේ පැමිණීමෙන් පස්සේ දෙවෙනි පැමිණීමත් අතර සිද්ධ වෙන දවස. ආමේන්. පළවෙනි පැමිණීම ආවා. උන්වහන්සේ ගියා. දෙවෙනි පැමිණීමෙන් යනවා. මේ අවුරුදු 2000 වෙලා ඉවරයි. අවසාන කාලයත් ඉවරයි. දැන් ඇදහිල්ලෙන් වැටෙන කාලවල් මේ කාලවල් පැමිණීමත් ඉඳලා උන්වහන්සේ නැවත එන කාලේ පරිච්ඡේදය ඇදහිල්ලෙන් මිනිස්සු වැටෙනවා. කියන එක තුන මතක් කරලා දුන්න ශුද්ධාත්මයන් වහන්සේ. ආමේන්. ඉතින් සමහරක් වෙලාවට අපි දන්නේම නැහැ මේ කිතුණුව වැටෙන විදිය. කිතුණුවන්නේ මෙතන ඇදහිල්ලෙන් වැටෙන්නේ වෙන කවුරුත් ඇදහිල්ලෙන් වැටෙන්නේ නැහැ නේද? දෙවියන් වහන්සේ දන්නේ නැහැ තමයි වැටෙන්නේ. අද දවසේ මේක මම බොහෝ අවස්ථාවලදී ඉගෙනීම් කරලා තියෙනවා, දේශනා කරලා තියෙනවා. නමුත් අද දවසේ දෙවියන් වහන්සේ අපට යමක් කවුද දවසේ කතා කරන්න යනවා මේ දේශනාව කරනකොට කියන්නේ. ආමේන්. ඇදහිල්ලෙන් වැටෙන්නේ මිනිස්සේ මතක් කරලා දෙනවා දෙවියන් වහන්සේ. නමුත් අන්තිම දවස්වලදී ආත්‍රා සහිත කාලවල පැමිණෙන බව දැනගනින්නේ. මක් නිසාද මිනිස්යෝ කියන වචනයක් එතන දාලා තියෙනවා. මිනිස්යෝ ඒගොල්ලෝ තම තමන්ට ප්‍රේම කරගන්න යනවා. ආමේන්. තම තමන්ට ප්‍රේම කරගන්න යනවා. මුදලට ප්‍රේම කරගන්න යනවා. පාරට්ටු කරගන්නවා. උදාරම් කරගන්න යනවා. අපහාස කරන්න යනවා. මව්පියන්ට අකීකරු වෙන්න යනවා. ස්තුතිවන්ත වෙන්නේ නැතුව යනවා. දෙවියන් වහන්සේ දැනගෙන ඇදහිල්ල ජීවත් වෙලා අපක්තිකයෝ වගේ ජීවත් වෙන්න යනවා. ජම්ම ස්නේහය නැති වෙනවා. සමාදානිය නැතිව ජීවත් වෙන්න යනවා වෙනවා. කේලම් කියමින් ජීවත් වෙන්න යනවා. තෘෂ්ණාව මැඩ පවත්වා ගන්න බැරි අය වෙන්න යනවා. ආමේන්.
කූර ජීවිතයක් ගත කරන අය වෙන්න යනවා. කවදාකවත් ප්‍රේම කරන්නේ නැතුව, යහපතට ප්‍රේම කරන්නේ නැතුව ද්‍රෝහීව හිතවක්කාර වෙන අය වෙන්න යනවා. ඒ වගේම අහංකාර අය වෙන්න යනවා. දෙවියන් වහන්සේට වඩා සැප සෙල්ලමට ප්‍රේම කරන්න යනවා. දේව භක්තියේ වෙහෙස ඔවුන් කරනවා. ඒ කිසිම බලයක් ඔවුන් දකින්න නැතුව සිටින්න යනවා. මෙබඳු අය එදෙහිලෙන් වැටිලා ඒ අයගේ අහක් වෙලා ඉන්න කියලා කියනවා. ආමේන්. හලෙලුයා. ඒ වගේම අහක් වෙන්න කියලා කියනවා මක්සාද මොහුන්ගේ සමහරු ගෙවල් වලට ඇතුල් වී පාප වලින් බර වූ අනේකාර තෘෂ්ණාවලින් ගෙනියනු ලබන්නෝය. නිතර ඉගෙන ගන්න නමුත් කිසි කලක සත්‍ය දැන ගැනීමට පැමිණෙනවට බැරි වූ මෝඩ ස්ත්‍රීන් වහල් කර ගන්නා වූ අය වෙති. යන්නේ සහ යම්බ්‍රෙෂ් මෝසෙස්ට විරුද්ධව සිටියක් මේ මොහොන් සදාවට විරුද්ධව සිටිති. මොහොන් දූෂිත ඇත්තව ඇදහිල්ල සම්බන්ධව නිෂ්ප්‍රයෝජනීය වූ මිනිසෝය තමුන් මොහොන්ට තවත් දුර යන්න ලැබෙන්නේ නැත. මක්සද ඒ තනත්තාගේ අනුවණකම ප්‍රකාශ වුණත් මෙන්ම මොහොනුත් අනුවණකමින් සියල්ලන්ට ප්‍රකාශ වෙනවා ඇත. අදවසේ මේක අපේ ජීවිතයට දෙවියන් වහන්සේ කතා කරයි. මම හිතනවා උස මහත ගැඹුරු තැන් වලින් කතා කරයි. දෙවියන් වහන්සේ අපිට කොයි විදිහේ පණිවිඩයක් අද දෙන්න යනවද කියන එක බොහෝ ආසාවෙන් ඉන්න. ආමේන්. දාවිඩ්ට දෙවියන් වහන්සේ ඇවිල්ලා නාතන් පණිවිඩයක් දුන්නම නාතන් නෙතිව දැනගත්ත හැර ප්‍රීතිය මීඩියා. ආමේන්. ආනේ මගේ ප්‍රොෆෙටවරයා එනවනේ කියලා, අනාගත වස්ත්‍රවරයා එනවනේ කියලා පුදුම ප්‍රීතියක් ඔහුට තිබුණා දාවිඩ්. හැබැයි ඔහු කියලා හැද්ද හොදුකටපත් වුණා. ආමේන්. කිව්වේ කවුද? දෙවියන් වහන්සේගේ වචනේ. කියලා හැද්ද හොදුකටපත් වුණා. ඔහු යොටුණු ගලව ගත්තා. ඔහු ගැඳුම් ගලව ගත්තා. ඔහුට රජමාලිගාව එපා වුණා, තිත්ත වුණා. ඔහුට දැනුණා මම මේ ඊශ්‍රායලයේ ඉන්නව අහිංසක මිනිස්සු වගේ මිනිස්සෙක් මමත් පව් කරලා ඉන්න මිනිස්සෙක් කියලා. ඔහු උන්වහන්සේ ළඟට ගිහිල්ලා කිව්වා ස්වාමිනී පව්කාරමට සමාව වෙන්න. පසුතැවුණා කියන්නේ සමාවිල්ල ගත්තා ඔය ජීවිතේ. ආමේන්. දෙවියන් වහන්සේ අපිට කතා කරද්දී අපි දාගමක ජීවිතේට ඒක තමයි වටින්නේ. ඉතින් අපලගේ දෙක ඔක්කොම පුළුන් කැලක් කරන් දාලා සුද්ධ කරලා තියා ගන්න. දෙවියන් වහන්සේ කතා කරද්දී අහන්න. ආමේන්. ඒදීට කතා කරන්න ඉඩ අවස්ථාවක් නැති නිසා ඔහුගේ කන් වලට ඔහු මොනවාද දාගත්තා ගැබ ගහගෙන හිටියා දෙවියන් වහන්සේ. ඔහු පුරුදක් අසින් හැමදේම කරගෙන ගියා ඒලි. ආමේන්. ඔහුගේ අර දෙවියන් වහන්සේ කියලා තියෙන ඒවා කරගෙන ගියා. නමුත් දෙවියන් වහන්සේට කතා කරන්න බැරුව විදිහට හැබ ගහන් හිටියා. අන්තිමට කොහෙදෝ ඉන්න යුදෙව්වේ කියන්නේ ලෙවියෙකුත් නෙමෙයි. ලෙවි ගණේට අයිතිත් නැහැ. කැඳවලත් නැහැ. කොයිදෝ ඉන්න අම්මා කෙනෙක්ගේ පුතෙක් ඒ අම්මා කෑ ගහලා අඬලා කිව්වා අනේ මට දරුවෙක් දුන්නා මේ දරුවා වහන්සේට කැප කරනවා කියලා. මේ දරුවව ගෙනල්ලා අතෑරියා දේවමාලිගාවට කැප කරේ තමයි සාමුවෙල්. සාමුවෙල්ට දෙවියන් වහන්සේ කතා කරලා ඒ හෙලිට කිව්වා තමුසට වෙන්න යන්නේ මේ වැඩේ කියලා. ආමේ මේ පුරුද්දක් අසින් කරගෙන යන දේවල් වලට තමයි මෙන්න මේ අද දවසේ කියන්නේ යන්නේ දෙවියන් වහන්සේ. හalleluya. මේ සමගල දෙකක් හොඳට විවර කරගන්න. අද ඒලීට කතා කරව දෙවියන් වහන්සේ පා කරගත්තම මොකෙක් හරි කතා කරන්නේ නේ. ඒ නිසා අද දවසේ ඔයගලන්ට දෙවියන් වහන්සේ කතා කරලා අහන්න බැරි ඉඳ දෙවියන් වහන්සේගේ සේවකයා ධම්මල හරි කතා කරයි දෙවියන් වහන්සේ. හalleluya. ආමේන්. දෙවියන් වහන්සේ කියන මේ කාලේ පසු කරගෙන යේසුස් වහන්සේ පිළිඅරගෙන කාලවල යද්දී නපුරු ක්‍රියාවල් ඇති වෙන ක්‍රම අපේ කිතුණු ජීවිතේට එන්න පුළුවන් වැදහැලෙන් වටන්න. නපුරු ක්‍රියාවල් නේද? අපි දකින්න පත්ති පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදයේදීත් මේක දී වුණා. ආමේන්. කවුරු කෙනෙක් පෙරලගත්තුන් තග්ගල කියන්නේ 6 5. ආමේන්. මේ වගේ අවස්ථාවක් වුණා උපත්ති. මනුෂ්‍යයාගේ දුෂ්කරම පොළවේ මහත්වද ඔහුගේ සිතේ කල්පනාවල කවදාවත් නිරන්තරයෙන් නපුරුවන තිබෙන බවද ස්වාමීන් වහන්සේ දුටුසේ. ආමේන්. දැක්ක නේද? අර පටන් ගැනීමේදීම දෙවියන් වහන්සේව දැනගෙන හිටපු අය උන්ගේ සිතේ නපුරු දේවල් පටන් අරගෙන ආමේ පටන් ගන්නේ මම යහස පොළව මවල දෙවියන් වහන්සේ ලස්සන දේවල් නිර්මාණය කරලා මනුෂ්‍යයට දීලා
මේ ආදම්ගෙන් පටන්ගෙන මේ ගමනක් මේ යන ගමම්ම සිත නපුරව තිබිලා. ආමේ. ඕම් වරදට වැටිලා දෙවියන් වහන්සේ මොනවද කියන්නේ? ඔවුන්ගේ සිත දුෂ්ට සිතිවිලි වලට ගිහිල්ලායි කියලා කියනවා. ආමේ. මොනවද එතන කියන්නේ? අපෝ කියවන්න. සිතේ මනුෂ්‍යයාගේ දුෂ්ටකම පොළවේ මහත්වද ඔහුගේ සිතේ කල්පනාවද තව අරමුණක් නිරන්තරයෙන් නපුරුවම තිබෙන බවද ස්වාමීන් වහන්සේ දැක්කලු දුෂ්ටකමයි නපුරුකමයි තිබිලා තියෙන්නේ. දැන් අලුත් මේ මෙතන කියන්නේ දෙවියන් වහන්සේ දැනගෙන ඇදහිල්ලෙන් වැටෙන්නේ මිනිස්සේ සිටි දුෂ්ටකම සහ නපුරු ක්‍රියාවල් නිසා. වෙන කිසිම දෙයකින් වැටෙන්නේ නැහැ. ආමේන්. සිටේ දුෂ්ටකම සහ නපුරු ක්‍රම කිතුණුවෙකුට අයිති නැති දෙයක්. ඒ නිසා දෙවියන් වහන්සේ මේක අපිට කතා කරන්නේ. දැන් අපිට දුෂ්ටකම එන්නේ නිකන් හරි ඔබ ආසනේදී සභාවක ඉන්න ඔබ කැමති නැති ඔබට ගැළපෙන්නේ නැති ඔබත් එක්ක වැඩියේ නැහැ ඔබගේ චරිතයත් එක්ක ජොයින්ට් වෙන්නේ නැති කෙනෙක් තවත් කෙනෙක් එක්ක නිකන් හරි අතින් අල්ලගෙන හෝ නිකන් ළඟ ඉඳලා කතා කරලා ඔබට නිකන් අමුතු ජිලිටියක් ඇති වෙනවා නේ නිකන් අමුතු කිකියක් එනවා එන මං ගැන යනවා මේක තමයි සිතේ දුෂ්ටකම ආමේ අල්ලේට මම අර එදා අවුරුදු 5කට ඉස්සෙල්ලා කියපු එක කතා කරනවා ඇති. සිත දුෂ්ටයි. හැබැයි අපි උන්වහන්සේගේ දේවල් කරගෙන යනවා. ඇදහිල්ලෙන් උන්වහන්සේ පිළිගත්ත නිසා සිත දුෂ්ට නිසා නපුර තමයි එළියට එන්නේ. ආමේ. ඒ දෙක පටන් ගත්තම ඇදහිල්ලෙන් වැටිලා. ප්‍රතිපත්ති කරගෙන යයි. සභාවට එයි, නමස්කාරයට එයි, දේශනා කරයි. පාස්ටර් කියයි ආමේන් බලවත් දෙස පාවිච්චි කර පුම් කියද්දි වැටේ ලෙඩු සුවේ ඔක්කොම වේ ආමේන් සිත දුස්තයි නපුරු ක්‍රියාවල් කියන තමයි දෙහෙන් වැටලා කියන බව කවුරුත් දන්නේ දීමනා පාවිච්චි වෙයි උන්වහන්සේ පූර්වික කර පාවිච්චි කරා නේද බාලාම ඇවිල්ලා දෙවියන් වහන්සේ බලවත් අනාගත වතුරේ උන්වහන්සේගේ ගින්දර වගේ පාවිච්චි කරපු මිනිස්සයා වැටුණු ගමන් බූරුවදම දෙවියන්සේ පාවිච්චි කරේ. තිරසනාරකති වැඩේට. ආමේ තිරසනා වරන් තමයි දෙවියන් වහන්සේගේ මිනිස්සුන්ට කතා කරන්න ගත්තේ. මේ වරන් බූරුව කියලා බූරුව දුන්නා බූරුවගේ පිටේ බාලාන්ට කතා කරේ බූරුව. ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ මිනිස්සයාට දැන් මේ ආවද පාවිච්චි කරනවා. මේ වගේ බූරුවෙක් කියලා පෙන්නන්න දුන්නේ දෙවියන් වහන්සේ. බූරුව කතා කරා දෙවියන් වහන්සේගේ මිනිස්සයා. සිත දෙවියන් වහන්සේට දුන්නු සිත බාලාම් වස්තුවට දෙන්න ගියා. ආසාවල් වලට දෙන්න ගියා. ආමේන්. තමට හරිව පෙනෙන දේවල් වලට දෙන්න ගියාම ඔහු දැනගත්තා ඔහු වැටලා ඉන්න තැන. කිතුණුවනි අපේ කාරණා බොහෝ ඇති. දවසකට නැගිට්ටම අපිට බොහෝ කාරණාවල් ඇති. ඔළුවට උඩින් ප්‍රශ්න ඇති. ආමේන්. ඒවා කාටවත් කියාගන්න බැරි විදියට ඇති. නමුත් අපේ සිත දෙවියන් වහන්සේ අල්ලගත්තේ උන්වහන්සේට ඕන නිසා. සදාකාලික නුවරට ගෙනියන්න අපේ සිත අල්ලගත්තේ. ආමේන්. ඒ සිත රවට්ටන්න පොළවේ ඉන්න ක්‍රමවල දෙන්න එපා. ආමේන්. පොළවේ නිර්මාණ වලට දෙන්න එපා සිත රවට්ටන්න. අද බොහෝ යේසුස් වහන්සේගේ උතුම් දේවල් කරනවා. තමා දන්නේ තමා කොතනින් වැටිලා ඉන්නවද කියලා සිහි කරන්න පස්තැයි වෙන තමා දන්නේ නැහැ. හලෙලුයා. මේ කාරණාවල අපි යද්දි බලමු. අපි දකින්න මෙතනදී මේ කාරණා කීපයක් අද අපිට දෙවියන් වහන්සේ කතා කරා. මම විශ්වාස කරනවා මේක ඔයගොල්ලෝ කියපු අයට තේරෙන නැති. ඔයගොල්ලන්ගේ මම මෙතන කරුණු දෙක තුනක් ගන්නවා. දෙවියන් වහන්සේගේ වැටිලා ඉන්න අය කොතනද කියන එක ඔබ තේරුම් ගන්න. කී දෙනෙකුට දෙවියන් වහන්සේ එපා කරලා තියෙන තෘෂ්ණාවල් තියෙනවා. ඇදහිල්ලෙන් වැඩි. දෙවියන් වහන්සේ එපා කරලා තියෙන තෘෂ්ණාවල් ඔබ ළඟ තියෙනවා. ඔබ මොනවා කරත් මෙතන වැඩක් නැහැ. ඒ තෘෂ්ණාව මෙතන කියන්නේ මොනවාද? තෘෂ්ණාව කියන වචනේ කියලා තියෙනවා නේද? මක්සාද මොහොන් සමහරු ගෙවල් වලට ඇතුල්ලේ පාපවලින් බර වූ අනේකාකාර තෘෂ්ණාවලින් ගෙනියන්න ලබන්න ඕනේ. ඇදහිල්ලෙන් වැඩිලා. තෘෂ්ණාව අපේ හිතුණු ජීවිතේ අපේ ඇදහිල්ලෙන් වැටීමේ භයංකාර මුල.
අපි හිතනවා මේ දෙවියන් වහන්සේ කියලා තියෙන දේවල් වලට විරුද්ධව මේ තියාගන්නේ. අපි හිතනවා මේ අපි ආශා කරන බයිසිකලේ තියාගන්න එක, අපි ආශා කරන කාර් එක තියාගන්න එක, අපි ආශා කරන මුදල් තියාගන්න එක. ඕක තෘෂ්ණාවක් නෙමෙයි. ඒක එදිනෙදා ජීවත් වෙන්න අපිට දීලා තියෙන ආශිර්වාදයක්. ආමේන්. ඔබ පළඳින එක, වඳින එක ඒක තෘෂ්ණාවක් නෙමෙයි. දෙවියන් වහන්සේව දුන්නේ අපිට ජීවත් වෙන්න. ආමේන්. ඔබ දන්නවා මම ඒකට එපිට හිටනවා නම් දීලා තිනවට වඩා මගේ ජීවිතය යොමු කරලා තියෙනවා නම් ඒක තමයි මම කරගන්න පාප බර උපුස්තන. ආමේන්. ඔබට හිතන්න පුළුවන් ඔබ හෙට දවස් ජීවත් වෙයි කියලා? දන්නේ නැහැ. නිදාගත්තට පස්සේ ඔබට මොනව වෙනවද කියලා ඔබ දන්නේ නැහැ. ඔබ නිකන් හරි ඔබ නිදාගෙන ඉන්නේ ඇඳට කැමරාවක් හයි කරලා රේඩියෝ එකක් තිබ්බනම් ඔබ ආපහු ඇහුවොත් ඔබම බය වෙන්නේ ඔබද කියලා. බලලා ටීවී එකෙන් බලලා නේද? ඔබ අතපය තියගෙන කොරෝනා ගිරවිල්ලයි පෙරලෙන්නයි බෙක් සීට් නැතුව මේ වින්ටර් ඉඳ සීට් ඇදගෙනයි පෙරලගෙනයි අඬවල් කඩාගෙනයි. ඒක ඔබ පහුවෙන්ද බැලුවා නම් ඔබ නිදාගෙන ඉඳලා නැගිටලා ඒ රෙකෝඩ් කරලා ඔබටම බය වෙයි ඔබද කියලා. ඔබ දන්නේ ඔබ නිින්දේදී මොනවද වෙන්නේ කියලා. ආමේ. නම් නිින්දෙන් ඇහුනට පස්සේ අපි විවිධ දේවල් අපේ ජීවිතේට එකතු කරගෙන තියෙනවා දෙවියන් වහන්සේව නැති. හලෙලූයා. අපි ගොඩාක් ප්‍රවේශම් වෙන්න ඕන මේ ගමන් මාර්ගයේදී. අපිට පොඩි කාරණා කීපයකට අපි ඇතුල් වෙන්න යනවා. දැන් අසත් කතා කරයි. මම විශ්වාස කරනවා දැන් අසත් දවසේ පුදුම දෙයක් අපේ ජීවිතේට එකතු කරන්න යනවා. හලෙලූයා. ආමේන්. දැන් මේ පද මේ එතන කියපු මේ කාරණාවල් බොහෝ අවස්ථාවලදී ආමේන් අපේ කිතුණු ජීවිතේ පොඩි දෙයක් අපි ගත්තොත් අපි බලමු පොඩ්ඩක්. අපි කවදාද ස්වාමීන් වහන්සේ ඉදිරියේ දෙවියන් වහන්සේව දැනගෙන තුන්වෙනි පරිච්ඡේදයේ තුනේ කියනවා ජම්මසෙනෙහි නැතුව සමාදානිය නොවන්නෝය කේලම් කියන්නෝය කියලා. මේ කිතුණුවන්ට ජම්මික කාරණා සහ ආමේන් කේලම් සහ සමාදානිය ඇදහිල්ලෙන් වැටීමට කාරණාවක් කියලා දෙවියන් වහන්සේ ලියලා තියෙනවා නම් මේ කරුණ තුන නිකන් හිතන්න ඔබගේ කිතුණු ජීවිතේ තියෙනවද කියලා. සමහරක් අය තියෙනවා කාට හරි ගිනි ගෙඩියක් දෙන්නේ නැත්නම් නිින්ද යන්නේ. දෙවියන් වහන්සේ නමස්කාර කරලා දෑතුසල නමස්කාර කරනවා මොනවා හරි වචනයක් කිව්වේ නැත්නම් නිින්ද යන්නේ නැහැ. බැරුම කියොත් ටෙලිෆෝන් එකකින් හරි කෝල් එකක් දෙනවා. කෝල් එක යන්නේ නැත්නම් Facebook එකේ හරි මැසේජ් එකක් දානවා. ඒකත් බැරන WhatsApp, ඊමෝ, Instagram දැන් තියෙන අමුතුම නවීන විලාසිතා තියෙනවා. ලබනවද මොන වගේ දේවල් එයිද දන්නේ නැහැ. ගාන ඩෝම් ගාලා පුළු ගෙඩියක් දාලා දානවා නේ. කතා කරේ නැහැ නේ. නේද? ඒකෙන් හරි දෙනවා වැඩි. නැත්තම් නින්ද නැහැ. බලන්න අපිට අනේකාකාර දේවල් අපේ ජීවිතේ තාම තියාගෙන ඉන්නවා දෙවියන් වහන්සේට නමස්කාර කරන්නේ. දෙවියන් වහන්සේ කියනවා දන්නවද වැඩක් ඔය ඇදහිල්ලින් ඇట్లනේ. නෑ එමෙන්න බෑ යේසුස් වහන්සේගේ නමෙන් ඵලයෙන් ඒ වචනේ අහන්න. උන්වහන්සේ කිව්වේ ඇදහිල්ලින් ඇట్లా කියලා. අපි කැමති නේ ඔබ දාගන්න. උන්වහන්සේ කිව්වේ ඇදහිල්ලින් ඇట్లా. ආමේන්. ඇදහිල්ලින් ඇట్లా කියද්දී අපි කවදාකවත් කැමති නෑ. සමහරක් වෙලාවට මම ඔබට මතක් කර දෙනවා මේක. ඔබ ලෝකේ ඉන්නා වූ මිනිසයන් 2000ක් ගන්නම් මම 2000ක එන ප්‍රශ්න ඔබට හැන්ඩල් කරලා විසඳන්න පුළුවන්. සභාවේ ඉන්න එකෙක්ගේ ප්‍රශ්නේ ඔබට විසඳන්න බැරි වෙනවා. ආමේන්. පැහැදිලිද? සමහරක් වෙලාවට මේ වෙන්නේ අපි දන්නේ ඇදහිල්ලෙන් වැටුණු අය. නැත්තම් ඇදහිල්ලෙන් වැටිලා ඔබ ඉන්නකොට ඔබට එක්කෙනෙක්ව ගෙනලා දාන කාර්යාවට උත්තරයක් ගන්න බැරි. හලෙලූයා. ආමේන්. බලෝකී නායක ප්‍රශ්න 2000ක් ඔබ විසඳයි. නේද?
අර සමහර අය කියනවා මට ඔක්කොම හරි ගෙදර නෝනත් හරි කියලා. නේද? සමහර අය කියන සිංහල වචනයක් තියෙන මම ලෝකීන ඔක්කොන්ටම මම මුළු රටටම සේවය කරන්න කෙනෙක්. හැබැයි ගෙදර ඉන්න නෝනට සේවය කරන්න බෑ. ඇයි? එක වචනයක් නෝන දාපු ගමන් මෑන් 4-5ට කඩාගෙන වැටෙනවා. ඒ වගේම තමයි මාත්‍යත් වචන දාපු ගමන් නෝන 4-5ට කඩාගෙන වැටෙනවා. ඇයි හේතුව? ආමේ. ඇයි හේතුව? ඔවුන් දෙදෙනා එක්සිට් කමකට ඇවිල්ලා තියෙන හින්දා. ආමේ. සභාවක ඇදහිල්ලෙන් ජීවත් වෙනවා කියන්නේ සභාව පවුල තුල තියෙන්න ඕන මේ එක්සිට් කම. දෙවියන් වහන්සේගේ ගුණාංගත් එක්ක ජීවත් වෙන්න මේ වලින් ජීවත් වෙන්න එපා කියන නිර්මාණය අපිට දෙවියන් වහන්සේ පෙන්නලා දෙන්නේ. ආමේ. අපි හැමදාම ස්වාමීන් වහන්සේගේ දරුවොත් එක්ක හරියට ගැවසෙන්නේ නැහැ. අපි වෙන දේවල් එක්ක ඉන්න නිසා මේ කාරණා වලට යන්නේ අපි. අපි කේලම් කියන්නේ තෘෂ්ණාවෙන් ඉන්නේ. අකීකරු වෙන්නේ. කූරව ඉන්නේ. තෘෂ්ණාවෙන් පිරීලා යහපත කරන්නේ නැතුව අපි අයහපත කරන්නේ මෙන්න මේ කරුණ නිසා. හලෙලුයා. ආමේන්. මම හැමතිස්සෙම කියන දෙයක් සභාවට විශේෂයෙන්ම ඕනම තැනක කියන දෙයක් මං ගැන දැනගන්න ඕන මගේ නෝනගෙන් අහන්න සභාවෙන් අහන්න එපා. එක එකගෙන් අහන්න එපා. එයා මම හැමතිස්සෙම මං ආශ්‍රය කරන කෙනා ඉන්නේ ළඟ. ආමේන්. එයා කියේ මගේ චරිතය හරියටම. ආමේන්. මගේ දරුවෝ මං ගැන හොඳට කියයි. අහන්න උඹලගේ තාත්තා කවුද කියලා. හොඳට පත්තරේ දායි ලස්සන. ආමේන්. හලෙලුයා. දෙවට පැහැදිලි මං කියන එක. ඇයි හැමතිස්සෙම අපි සම්බන්ධකම තියෙන තැන. ක්‍රිස්තුස් වහන්සේගේ දරුවෝ ඇතැයිලේ ක්‍රිස්තුස් වහන්සේත් එක්ක හොඳ සම්බන්ධකම් තියාගන්න මේ වලින් එපිටට යන්නයි උන්වහන්සේ කියන්නේ. හලෙලුයා. ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. අපි එක කොරින්ත පොතට යමු. දෙවියන් වහන්සේ අපිට යමක් අපිට මතක් කරලා දෙන්න යනවා. එක කොරින්ත පොතේ අලුත් යුසුම එක කොරින්ත පොතේ පස්වෙනි පරිච්ඡේදෙට ගිහිලා මට 11 වෙනි පදේ කියන්න. ආමේන්. නමුත් ආමේන්. දැන් ස්වාමීන් වහන්සේ මතක් කරලා දෙනවා හිතන පස්වෙනි පරිච්ඡේදයේ 11 මේ කරුණ තියෙන අයත් එක්ක මොනවද කියන්නේ? දැන් මම නෙමෙයි කියන්නේ. කවුද කියන්නේ? ස්වාමීන් වහන්සේ කියන්නේ. මෙවැනි ජීවිතය ගත කරන කෙනෙක් එක්ක නිඳා කරන්න එක, බියබද්ද එක, කොල්ලකාරයෙක්වත් වේනම්. ආමේන්. රූප වඳින්නේ නම් මුන් දෙක කැමවත් කන්නේ බයි කියලා කියනවා දෙවියන් වහන්සේ. දැන් අර අතනදී අපි දැක්ක තිමෝති පොතේ දෙවෙනි පරිච්ඡේදයේ තුන්වෙනි පරිච්ඡේදයේ දෙකේ තුනේ කියන්නේ මොනවද? මේ ලෝකයේ තියෙන දේවල් එක්ක අපිට එකතු වෙන්න එපා. ආමේන්. මේව තියෙන ලෝකයේ ළඟ කූරකම්, තිත්තකම්, නේද? අහංකාරකම්, ජරාවල් කියන සිංහලෙන් ඒව තියෙන ලෝකයේත් එක්ක ක්‍රිස්තුස් වහන්සේගේ දරුවෝ ඉන්නනේ ශුද්ධකමත් එක්ක. ආමේන්. ඒක උනස් කියන්නේ මේත් එක්ක ඒ අපිට මේ ගමනක් නැහැ. දැන් මම තව වචනයක් පොතට කියන්න යනවා. දැන් එහෙමයි කියලා අපි ඒයට සුභාරංචි දෙන්න බැරිද? පුළුවන්. අපි යන්න ඕනේ ඒගොල්ලෝ ළඟට. දෙවියන් වහන්සේ කිව්වේ මොනවද? මම බුරු කියන අතරට බැටළුවන් අරිනවා. ආමේන්. උන්වහන්සේ කිව්වේ ඒකයි. මම බුරු කියන ළඟට බැටළුවන් අරිනවා. බැටළුවන්ට කිසි දෙයක් කරන්න මම දෙන්නේ නැහැ. මාව එතනට ඇරියට මම ඒ ගොඩේ බුරු කියවෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ කියනවා බුරු කියන ළඟට මගේ බැටළුවන් අරිනවා. අපි ගිහිල්ලා මොනවද කරන්නේ? බුරු කියංග කසාද බැඳ ගන්නවා. ඊට පස්සේ මොනවද? බැටළුවයි බුරු කිය එකතු වුණාම හැදෙනවා නරි කොයි පුතේ. නේද? දැන් මගේ තාත්තට දම දාලා තිනවා අහෝ බර්ග ජාතිකයෙක් කියලා. ආමේ. ඔහු ඇවිල්ලා බර්ග ජාතිකයෙක් අම්මා ඇවිල්ලා සිංහල කෙනෙක්. හැදිච්ච දරුවෝ මොකටවත් නැති උන් හැදිලා තියෙනවා. හැබැයි දෙවියන් වහන්සේ තෝරගත්ත ස්වාමීන් වහන්සේට ස්තුතියි. හලෙලුයා. මොකටවත් කියන්නේ කාර්ලාගෙන දාන මොකටවත් අදාළ නැති කෙනෙක් මම. දෙවියන් වහන්සේ තෝරගත්තා.
ආමේ හැදිච්ච එක හොඳ නෑ. හැබැයි දැනනස පූර්වෙන් තෝරගෙන තිබුණා තියෙනවා. ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. දැන් අර බැටළුව මුර්ගය එකතු වුණා මොනවද වෙන්නේ? ඇදහිල්ලෙන් වැටලා වෙන දේවල් හැදෙන්නේ. වෙන දේවල් හැදෙන්නේ. දෙවියන් වහන්සේගේ දරුවෝ ඔබලට විශේෂයෙන්ම කියනවා. නපුරු දේවල් එක්ක මේ පරණ ජීවිතයෙන් අයින් කරලා දාන්න. පරණ ජීවිතයත් එක්කම අයින් කරන්න. නැත්නම් බැදහිල්ලෙන් වැටෙනවා. දැන් මේක වෙන්නේ යන කාරණාවක් මෙතන තිමෝති පුතේ අපිට පෙන්නන්නේ ඉදිරියේ ඇවිල්ලා. දැන් ඔබ දන්නවා අන්තිම කාලය එක එකක් කියනවා අහස පොළොවට එනවා පොළොව අහසට යනවායි කියලා. ලොකු දේවල් දැන් කියනවා. මොනවා කිව්වත් ඒ වචනේ කියනවා මේ දේවල් තියෙන අය ඔබට මොනවා වුණත් ලෝකයේ අහස පොළොවට වැටුණත් මම ඔබට කියනවා ඔබ ඇදහිල්ලෙන් වැටුණොත් ක්‍රිස්තුස් වහන්සේව දකින්න හම් වෙන්නේ නැහැ. හලෙලූයා. ඔබ යේසුස් පිළිගත් ක්‍රිස්තුස් වහන්සේව දකින්නේ නේද? සදාකාලික උන්වහන්සේට ජීවත් වෙන්න උන්වහන්සේ පිළිගත්තේ. එර ඔබගේ පරණ ස්වභාවයෙන් බාහිර වෙන්න පුරුදු වෙන්න. ඔබ තව කෙනෙකුට ඇඟිල්ල දික් කරනවට වඩා ඔබ ගැනම විමසන්න පුරුදු වෙන්න. ආමේන්. අපි හරි ආසයෙන් අනිත්‍යයට දිගේ ඇඟිල්ල දික් කරන්නේ නේද? විශේෂයෙන්ම සභාව මං කිව්වේ ලෝකෙින් 2000කට උත්තර දෙන්න පුළුවන් සභාවෙන් එක්කෙනෙකුට උත්තර දෙන්න බෑ. ආමේන්. හැබැයි දෙවියන් වහන්සේගේ දරුවෝ පුරුදු වෙන්න. ඔබ දෙවියන් වහන්සේගේ ආත්මයත් එක්ක ජීවත් වෙන්න. හලෙලූයා. මම ඔය මොනම කිමිදෙන්න ගෙනිනවා. දෙවියන් වහන්සේ දී මහත් වූ රහස් ළඟට. ආමේන්. මේ ස්වාමීන් වහන්සේ ඔබට යමක් මම මේ මොහොතේදී මතක් කරලා දෙන්න යනවා. ඔබ අල්ලගන්න. ඔබගේ ජීවිතයේට දේව භක්තියේ පස්වෙනි පදේ කියනවා දේව භක්තියේ ආමේන් 2 තිමෝති 3:5 කියනවා. හැම කෙනෙක්ම කියවන්නේ. හරි වැදගත් දෙයක් මෙතන කතා කරන්න යන්නේ. දේව භක්තියේ රහස. ආමේන්. දේව භක්තියේ වෙහෙස දරන නමුත් එහි බලය පාකල අයව සිටින්න ඕය. දේව භක්තියේ රහස මොහු ඉතා ඉක්මනින් හොයනවා. ආමේන්. දැනගන්න යනවා. නමුත් බලයක් නැහැ ජීවිතේ. බලය වැඩ කරන්නේ නැහැ. සුද්ධාත්මෙන් නොසිතික ජීවත් වෙන්නේ නැහැ දැහිලෙන්. කතාවේ ඔක්කොම ක්‍රිස්තියානි. පෙරුවත් ක්‍රිස්තියානි. ආමේන්. කතා කරත් ක්‍රිස්තියානි, ගමන් කරත් ක්‍රිස්තියානි, ඇඳුමෙනුත් ක්‍රිස්තියානි, හැසිරීමත් ක්‍රිස්තියානි. බලයෙන්. ආමේන්. කෝඩුවක් හරි ගත්තා. දරුවෙක් අම්මා කෙනෙක් දරුවෙකුට ගහන්න. අම්මා කෙනෙකුට ගන්නේ බලය දෙන කෝඩුව. ආමේන්. වී ගහක් අරගෙන ගහන්නේ නැහැ ළමයා කිය අම්මේ තවත් ගහන්න කියලා නේ. නේද? අර වී ගහ හොඳ කිසුසුට තියෙනවනේ. උන්ට කෝඩුවකට පේනවනේ. ඇඟිල්ලට දෙන්නේ මාතයි වී ගහ. ඕකෙන් ගහද්දි ළමයා කිය අම්මේ තවත් ටිකක් ගහන්න තවත් මම ඕන කොටකොටක් තියෙනම් කියලා කියනවා. දෙන්නේ අම්මා කියලා හොඳට හොයන හොඳ පියර කොට හොඳ නැහැ හොඳට අයිය තියෙන කෝට්ට කියලා ගහපුවම ළමයා උඩ ගිල්ල බිම වැටෙන්නේ. ආමේන්. අද කිතුණුවට දෙවියන් වහන්සේ කතා කරද්දී කන් ඇහෙන්නේ. මේක තියෙන්නේ බලය. හැබැයි කිතුණු ක්‍රිස්තුස් වහන්සේ දන්නවා බලය වැඩ කරන්නේ. බලය නැත්තම් මොකද වෙන්නේ? එතන කියනවා බලය වැටෙනවා ඇදහිල්ල. ඔබ කොහේ හරි ගෙදරකට අරපුවම ඔබට කිව්වා නම් ආමේ මේ රූප වඳින්න කියලා මෙතන කියලා තියනවා වගේ නේද? දේව භක්ති කියව අය යන අපිට මෙතන මතක් කර දේව භක්ති කියනවා. ආමේ අපි ගත්තොත් දැන් දේව භක්තියේ වෙහෙසන අපි ගමු උදාහරණයක් රූප නමස්කාර කරන ගෙදරකට ඔබ ගියාම එක්ක දේවාලයකට කොහේ හරි ආමේ ඔබ ගියාම ඔබ එක ඉදිරියට ඇරි මුර්ගිය වගේ ඔබට පේන්නේ. හැබැයි බැටළුවේ ඔබ දැනගන්න ඕන බැටළුවගේ ගතිගුණ තියාගන්න. ආමේ බැටළුවා කාටද ඇහුම්කන් දෙන්නේ? යාව බලාගන්න කෙනාට. ආමේ ඒ ගෙදරින්ද නෙමෙයි ඇහුම්කන් දෙන්න ඕනේ. හලෙලූයා. අද හුඟක් අය එවැනි තැනකට ගියාම ඒ ඇට ඇහුම්කන් දෙන්න යනවා. ඔව් ඇත්ත නේ. ඒක නේ. ඒක ඇත්ත තමයි. ඉතින් අපිට දාන පොයින්ට් එක හුඟක් අය කිතුණු වැටෙන තැන තමයි කෑම මේස් වල පිළිල කරනවා නේද?
රූප නමස්කාර කරන තැන්වල උන්ට කරන්න ඕන ඔක්කොම දේ කියලා. ඉතින් අපිව ගෙනියන අපිව නිකන් මුරුම් ගල්තේ තිබුණම නිකන් අර කෑම දැක්කම බාලා ප්‍රවුටුනේ එහෙමනේ. පළවෙනි පාර දෙවියන් වහන්සේ ළඟට ගිහලා කිව්වම ස්වාමීන් වහන්සේ කිව්වා ඔබ යන්න එපා. කිව්වම යයිකෝ මොකද දෙවියන් වහන්සේ කිව්වා ඔය යන්න එපා කාටවත් ශාප කරන්න කියලා. ඉතින් ගිහලා බැලුවා බාලා කොහොමද මිනිස්සු අල්ලගන්නේ කියලා. ඇරියට ආපාර ඇරි කොහොමද කඩුලුවගේ පිටේ රත්තරන් රීති තව බාර දේවල් යදී බාලම් ගෙදර ඉඳි බාලම්ට ඇහුණා නිකන් ටිනින් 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 ගාන සද්ද ආශාව තෘෂ්ණාව එළියට ඇල බැලුවා ෂා නියමයි දෙවියන් වහන්සේ මට රන් හදක් කියවලා තියෙනවා ආමේ ඇතුළට ගියා ඇව්වා ස්වාමීන් වහන්සේ කිව්වයි කියලා කටහඬක් ආවා කිව්වා මම එන්නම් යන්න ආමේ එළිදර අපතේ කියන බාලම්ගේ කිසිම ගැන්නීමක් ඉන්න දැනක එකෙක්වත් ඉන්න එපයි කියලා එපාම කරන්න කියලා තියෙනවා. ඇයි ආශාව තියෙන මිනිස්සුන්ගේ එපා කරපන් කියලා තියෙන්නේ. හලෙලුයා. දෙවියන් වහන්සේ එපා කරන දේවල් අපේ ජීවිතේ ජීවිතේට එපා. දෙවියන් වහන්සේ ඕන කරන ජීවිතයක් අපේ ජීවිතේට ඕන. ඒකනේ හිතනවා කියන්නේ නේ. නේද? ක්‍රිස්තියානි කාර්යය කියලා කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ අනුව යන්න. හලෙලුයා. බාලමනුව යන්නේ නෙමෙයි. ක්‍රිස්තුස් වහන්සේත් එක්ක යන්නේ. ක්‍රිස්තුස් වහන්සේ අපිට දීලා තියෙන දේවල් අපේ ජීවිතයට බැලඳ ගන්න ඕන. ඔබ වයස මැරෙන්න වයසකුන් විතර කියන්නේ නැහැ කියලා. බය වෙන්න එපා මැරෙන්න. ඔබට වඩා වයසෙන් අඩු කෙනෙක් තමයි ස්ටේෆන් කියන්නේ. ආමේ. ස්ටේෆන් මොනවද කිව්වේ? දෙවියන් වහන්සේගේ බලවත් සාක්ෂිකාරයෙක් වුණා. ඔහු මොනවද කිව්වේ? ඔහුට ගලක් වදින්ති. දෙවියන් වහන්සේ ගැන කතා කරන්න ගිහලා දෙවියන් වහන්සේගේ ආත්මෙ පිටලා කතා කරද්දී ගලක් වදින්ති. ගලට බය වුණේ නැහැ. ගල් දෙකක් වදින්ති. ඔහු බය වුණේ නැහැ. ආමේ. ඔහු ගල් වලින් යට කරද්දී ඔහු කිව්වා ස්වාමීනි මේ ලෝකේ ඉන්න මිනිස්සුන්ට කිසි දෙයක් තේරෙන්නේ නැහැ. ඔබ මොහොත සමාව දෙන්න. මම දන්නේ නැතුව මේ දේවල් කරන්නේ. මම දැනගත්තා නම් මේ දේවල් කරන්නේ නැහැ. හැබැයි මම ලෝකයේ හින්දා ඔබ වහන්සේව පාවල දෙන්න යන්නේ නැහැ. ආමේ. මම ඔබ වහන්සේව පාවල දෙන්නේ නැහැ මගේ කටේ. ගල් ලොරියක් කවත් කමක් නැහැ ස්වාමී. ඔබ වහන්සේව පාවල දෙන්නේ නැහැ. මුන්ට තේරෙන්නේ නැති නිසා. මම කතා කරමුන්ට තේරෙන්නේ. සමාවෙන්න. ආමේන්. ඔබ දන්නවද මේ ආසාව දැකලා දෙවියන් වහන්සේගේ වචන කියලා බලන්න. උන්වහන්සේ සිංහාසනයෙන් නැගිට්ටා. ස්ටේෆන් නිසා සිංහාසනයකට වෙන කාක සිංහාසනයෙන් නැගිටලා නැහැ. දෙවියන් වහන්සේ සිංහාසනයෙන් නැගිටලා ස්ටේෆන්ට ගෞරවය දුන්න දෙවියන් වහන්සේ. හalleluya. අපි කේවල් වලට ගියාම වෙනුම් අම්මනා මානේ කිදුණු ගතිය නැති වෙලා. නිකන් හරි හැඩ හැටි නේද? වැඩ ඇති රුවක් හෝ රුවියක් හරි දැක්කම අපේ ආත්මීය ප්‍රාණී ශරීරය තුනම නැති වෙලා ක්‍රිස්තුස් කියන කෙනා නැති වෙලා අයියෝ කවුරු වගේ දන්නවද සලමොන්ට වැඩි අන්තයි. ආමේන්. ස්වාමීන් වහන්සේ කියන්නේ මොනවද? ඇදහිල්ලෙන් වැටෙන ක්‍රම වලින් අපිට බේරෙන්න. ඇදහිල්ලෙන් වැටෙන්නේ නැති වට ඉන්න පුරුදු වෙන්න. ඇදහිල්ලෙන් වැටෙන ක්‍රම අපි දන්නේ සාතන් කොයි විදිහටද ස්වභාවට සහ අනේකාකාර විදිහට ගේන්නේ කියලා. හalleluya. ආමේන්. ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. අපි යමු තවත් එක පදයකට. දැන් ඔයගොල්ලෝ දකින්නවා මේ පොත්වල මම ඔයගලන්ට යම් දේවල් පෙන්නලා දුන්නා. මම ඔබට මෙතනදී යම් දෙයක් ඔබට පෙන්වන්න ඕන. ආමේන්. මෙතනදී කතා කරනවා නිතර ඉගෙන ගන්න නම් කිසි කාලයක සත්‍ය දැන ගැනීමට පැමිණෙන්න බැරි වූ මොහොඩ ස්ත්‍රීන් වහල් කර ගන්නා වූ අය වෙති. දැන් ඔගොල්ලෝ හිතන්න එපා සභාවවල ඉන්න අය ස්ත්‍රීන් මෝඩයි කියලා. මොකද ඒ කාලේ දැන් කොහොමද හැම කෙනෙක්ම හුඟක් දෙන්න ඕන මේක. හරි වටිනා දෙයක් දෙවෙන්නස්සේ මතක් කරලා දෙන්න. ඒ කාලේ මේ විවස්ථාව සහ පොත් ඕකේ පංච පුස්තකයේ සහ අනිත් පොත් 34 කාටවත් ස්ත්‍රීන්ට කියවන්න දුන්නේ. ඕකේ ඒ නිසා මුන්ට වචනේ දන්නේ නැති නිසා ඒ කාලේ ස්ත්‍රීන් හැම එකටම ඔයාට ගන්න කවන්නේ නැති කියලා. ඔයාට ගන්න මෙයාට ටිකක් යනවා. ඔක්කොම සෙල්ලම් කරගන්නවා. දැන් එහෙම බෑ දැන් වචනේ අතේ තියෙනවා ඔබට සෙල්ලම් කරන්නට බෑ.
ආඩුම ධර්මයෙන් පිරමිඩත් වඩා අන්තයි දැන් ස්ත්‍රී කතා කර දේ වචනින් කතා කරන්නේ. ආමේන්. දැන් මොඩනේ ස්ත්‍රී හිටු කියති හිටු. ආමේන්. නේද? සමහර ස්වාමි පුරුෂයන්ට වඩා භාර්යාවන් වචනින් පෝසත් වෙලා තියෙනවා. හේතුව දන්නව දෙවනස්සේ දේ වචනය අතර තියෙනවා. ඒ නිසා ඔබ කියන්නේ ඔබ මෝඩ ස්ත්‍රීන් අපිට කිව්ව දෙවියන් වහන්සේ කියලා ඔබ මෝඩයි කියලා හිතේ තියාගෙන ඉන්න බා. සභාවට ඇවිල්ලා. ස්වාමීන් වහන්සේ එහෙම කියලා දින අපිට හරි මෝඩයනේ. නෑ. ඔබට දෙවියන් වහන්සේගේ වචනේ දීලා තියෙනවා. ඒ නිසා මේ වචනේ වන්න කර ඔබ මෝඩ වෙන්නේ නෑ. ආමේ. ඌණට පවා උඩේ ඉඳුට බිමට වැටෙන්න කතා කරන්න පුළුවන් බලය ඔබට තියෙනවා. ගැලවීම තුල. ආමේ. නැත්තම් ඔබ ඌණව දැකලා කික් කික් ගාපු ගමන් ඉවරයි. ඔබ මෝඩයිනේ. ඌණා කික් ගාව ඒ නිසා අනේ අද ගමන යන්නට බෑ සුභාරංචි දෙන්න බෑ වෙන දවසක් දාගමු නේද ඌණා කික් ගාවලු ඉල්ලියට බෑන් යන යාඥා කරලා අඩුපාඩු පූසෙත් දැක්කලු පූසයින්ද දැන් සුභාරංචි දෙන්න මම ඔබට කියනවා යක්ෂයා බෑලින්දත් යක්ෂයාට කියන්නේ යේසුස්ගේ නමෙන් ඵලයන් අහකට මම දෙවියන් වහන්සේගේ වැඩේ කරන්න ඉන්නේ ආමේන් යක්ෂයාට යේසුස් වහන්සේ ළඟට ඇවිල්ලා කිව්වේ මොනවාද දේව වචනේ මෙසේ ලියලා තියෙනවා. ඒක ඵලයන් ආකට කිව්වා ගියා යන්න සාත. ආමේ අද අපේ උන් කික් ගෑවා නේද? බල්ලා පැන්නා, පූසා පැන්නා තාමත් ඉන්නවා කිතුණු. ඇදහිලෙන් වැටිලා. බඩේ අමාරුව නිකන් උන්න වගේ ඇඟට යන්න දෙයද නිකන් ඔළුව නිකන් කැරගෙනවා වගේ. උන් දන්නේ පොළොව කැරගෙනවා කියලා. ආමේ ලෝකේ කැරගෙනවා කියලා දන්නේ ඔළුව කොට කැරගෙනවා. ඒ නිසා යන්න බෑ. නේද? සිඤ්ඤෝර එවරු 50 දෙනා ඉක්වන බලන්න ඔය යනවද නැද්ද කියලා. ඔළුව ගෙදර තියලා හරියයි. හalleluya. ස්වාමීන් වහන්සේ කතා කරපුවම බෑ. ඇදහිල්ලෙන් වැටිලා. මම කියන්නේ ඇදහිල්ලෙන් වැටෙන්න තැන. හalleluya. රාත්‍රියේ කතා කරන සිඤ්ඤෝර කෙනෙක් කතා කරා අනේ මට හදිස්සියට එන්නකෝ. පැයකට ඉඳලා යන්න මගේ බබාව තියලා යන්න. ආමේ. කකුලේ තෙල් ගාලා පත්තු බැදලා හිටියත් කකුල අනිත් පැත්තට කරේ තියන් තන්නේ කකුලෙන් යයි 50 euro. ඇදහිල්ලෙන් වැටිලා. ඇදහිල්ලෙන් වැටෙන්න තැන් අපි. ආමේ. අපිට දැනස් කතා කරද්දී අල්ල ගන්න. සම්මුතියම හේතුවක් නිසා තමයි කතා කරන්නේ. දැන් මම මෙතනදී යම් දෙයක් වලට කතා කරන්න යනවා. මොසෙස්ට විරුද්ධව. මෙතන කතා කරනවා මොසෙස් කියන්නේ නේද? කියවන්නේ පදේ ආමේන්. මොසෙස්ට විරුද්ධව මොනවද කරේ? කවුද මේ කරේ? කවුද මේ දෙන්න? යම්රෙස් මොසෙස් සහෝදරයිද? වෙලෙලා තියෙන්නේ. කවුද මොසෙස් විරුද්ධව විදිය දෙන්න? කවුද? මොසෙස් සහෝදරයිද මේ? කවුද මේ දෙන්න? හalleluya. ඔබට මතකද දෙවියන් වහන්සේගේ ඉදිරියේ මොසෙස් අරගෙන ගියා සැරෑටියා පාරාව ළඟට. ආමේන්. සැරෑටිය බිම දැම්ම දෙවියන් වහන්සේගේ වැඩි. දාදි වෙන සරපයි දෙන්නෙක් ගෙනල්ලා දැම්මේ. ඔවුන් දෙන්න ගැන තමයි මෙතන මතක් කරලා දෙන්නේ. ආමේන්. ඇයි දෙවියන් වහන්සේ මේ දෙන්න මතක් කරන්නේ? දෙවියන් වහන්සේගේ සේවයට විරුද්ධව ඉන්න අය. ආමේන්. දෙවියන් වහන්සේගේ වැඩේට විරුද්ධව ඉන්න අය ඇදහිල්ලෙන් වැටිලා ඉන්නේ. ඒකයි මම මතක් කරලා දුන්නේ. දැන් මම ඔයගලන්ට ගලාතියු තිමෝති පොතේ එකේ ඉඳන් මෙතෙක් වෙනකන් ගෙනාවා. ඔබ දැක්කද කීරෙනෙක් දැක්කද ස්වාමීන් වහන්සේගේ පාලකවරු දෙවියන් වහන්සේ පාලකවරු කී දෙනෙක් වැටලා හිටියද කියලා. අපි දැක්කා ඇලෙක්සැන්ඩර් වැටලා හිටියා. ආමේන්. හිමේනියස් වැටලා හිටියා. පෙගේලියස් වැටලා හිටියා. හර්මෝගිනියස් වැටලා හිටියා. ආමේන්. පිලේනියස් වැටලා හිටියා. ආමේන්. දෙවියන් වහන්සේගේ බලවත් සේවකයෝ වැටලා හිටියා. කොහොමද වැටුනේ? දෙවියන් වහන්සේගේ දේවල් වලට විරුද්ධව ඔවුන් වැටිලා ඉන්නවා. කතා කරන්න ගිහිල්ලා ඇදහිල්ලෙන් වැටිලා. සමහර කර දෙවියන් වහන්සේ දේවල්ට විරුද්ධව බොහෝ වෙලාවට කතා කරනවානේ. අපි දන්නේ නැහැ. අපි හිතන අපිට හරිය කියලා. ආමේන්. දෙවියන් වහන්සේ දීපු වැඩක් නේ අතන මොසෙස් කියලා සැරෑටිය දැම්මේ.
ඔවුන්ට විරුද්ධව නැගිට්ටේ කවුද? මායාව. සමහර අය සභාවට ගේන උඟක් අය මායාව. විසුතුරු විදියට අපිට පෙන්වන්න අදහස් කරන මායාව. හරි කියලා පෙන්වන්න උත්සාහ කරනවා. ආමේන්. සත්‍යයි කියලා පෙන්වන්න යනවා. ආමේන්. බයිබලයේදී අපි දැක්ක මේ තිමෝති පොතේ මතක් කර දෙනවා බොරු ගැන අපිට කොච්චර මතක් කරාද නේද? සේවය කරන අය. ඔවුන් හරි කියලා පෙන්වනවා. හැබැයි ස්වාමීන් වහන්සේ ඉදිරියේ කවදාකවත් දුර යන්නේ නැහැ. කවුරු හරි දෙවියන් වහන්සේගේ වැඩේට විරුද්ධව වැඩ කරන කිසිම සභාවක් කිසිම සේවයක් දුර යන්නේ නැහැ. මගදී කඩාගෙන වැටෙනවා. ආමේන්. ඇයි? ඒ දේවල් ඇදහිල්ලෙන් නෙමෙයි සිද්ධ වෙන්නේ. දෙවියන් වහන්සේගෙන් නෙමෙයි සිද්ධ වෙන්නේ. ඒ නිසා ටික කාලයකට යනවා ඇතුලේ ගල් තියෙනවා පැලවුණා හොඳයි ගල වුණා ගල ළඟ වතුර එන්නේ නැහැ මුල් මැරුණා ගහත් මැරුණා ඉවරයි. මොකද ඔයා යේසුස්ගේ ඕ ඉතින් ගියා ඔය සුවේ ඔව් ඔක්කොම ටික කාලයක් අනේ මන් දැන් මෙහෙ යන්නේ නැහැ නේ. උන්ගේ මූණ හොඳ නැහැ නේ. මූණ හොඳ නැති නිසා යන්නේ. වචනේ ගිහිල්ලා නේ. මොකද උන්නේ හාස්‍යම් ඔක්කොම යන්නේ නැත්තේ පාස්ටර් හරියට කතා කරන්නේ. කතා කරන්නේ වචනේ නැහැ. අද දුකක් අය වැටිලා යනවා ඇදහිල්ල දෙවන්නාසික වචනයත් එක්ක ස්ථිරකම නැති නිසා. ආමේන්. වචනයත් එක්ක තීරණ ගන්න හුඟක් අය. වචනේ තියෙනවනම් එපා කිව්වනම් දෙවියන් වහන්සේ එපා. ආමේන්. හලෙලූයා. ඕන නම් ඕන. නේද? දෙවියන් වහන්සේ කිව්වනම් එපා නම් එපා. ඔබ කරදිය බොන්න එපා, බඩ වේලයි කියලා ඔබ මුහුදට බෑලා වතුර බොන්න එපා. ඒ වතුර ජීවනේ තියෙනවා කියලා. විවද මොකද වෙන්නේ? ඔබ ගොඩට ආපම ලුණු වතුර බීලා අයියෝ බඩ රිදෙනවා කියපම ඉතින් ඇදහිල්ලෙන් පිරුණ පාස්වර්ඩ් වල අඬ ගන්න එපා මට යාඥා කරන්න කියලා. නේද? සමහරව ලුණු වතුර බීලා කියනවා යාඥා කරන්නලු. බොන්න ඉස්සලා බලන්න ඕන මට කිව්වද කරදිය බොන්න කියලා. නෑනේ. බීලා ඉතින් අත තියලා යාඥා කරන්නලු කියලා. හලෙලූයා. ඇදහිල්ලෙන් වැටිලා කරදිය බීලා. සමහරක් මේ දෙක කරගන්න. දැන් මම ඔයගොල්ලන්ගේ දෙයන්න යන ලොකු තැනකට ස්වාමීන් වහන්සේ ඉදිරියේ අල්ලගමු. දැන් වහන්සේ ඊටමත් ලස්සන දෙයක් අපි අද දවසේ දෙන්න වහන්සේ දෙන්නට යනවා. අපි පෙරලා ගමු. නික්මියම් පොතේ 7 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදයේ කියවන්න බලන්න. මෝසෙස් සහ ආරෝන් පාරාව වෙතට ගොස් ස්වාමීන් වහන්සේ අනුසරණය කළෝය. ආරෝන් සමාගයේ ශරීරයේ පාරාවෝට ඔහුගේ සේවකයන් දිවිගෙඩිය. එවිට ඒක සත්වයක් වුණේ. ආමේන්. දැන් මම ඉස්සෙල්ලා කියපු මේ යම්ත්‍රස් සහ ආමේන් යම්ත්‍රස් මේ දෙන්න තමයි ඒ සැරෑටට විරුද්ධව හිටියේ. ආමේන්. අවබෝධයෙන් යන ලස්සන දැනකට අල්ලගන්න දෙවියන් වහන්සේ කතා කරා. සභාව දිව්‍යයන් වහන්සේගේ ඇදහිල්ලෙන් වටන ක්‍රම ඇති වෙන්නේ විසිතුරු ලෝකයක් සභාවට පෙන්වන අය. මායාව පෙන්වන අය. ආමේන්. තමා හරි කියලා තමා පින් පෙන්නන අය. නමුත් මෙතනදී සිද්ධ වෙන ලොකු රහසක් තියෙනවා. මොනවද? ඕන් කරන කිසි දෙයක් සාර්ථක වෙන්නේ නැහැ. ආමේන්. මොනවද උනේ? සැරෑටිය දෙවියන් වහන්සේ කියපු සැරෑටියට බලය තිබුණලු. අනිත් සැරෑටි දෙකම ගිල ගන්න. ආමේන්. අපි යමු දෙවියන් වහන්සේගේ වචනය තුළ දෙවියන් වහන්සේ අපිට කතා කරන්න යන දෙයට. ආමේන්. දැන් කිතුරුවේ ක්‍රිස්තුස් වහන්සේගේ සභාවට අයිති වුණාට පස්සේ ඔබ මම කවදාකවත් දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේට විරුද්ධව කිසිම දෙයක් සභාව තුළ පෞල් ජීවිතය තුළ රැකියාව තුළ කිසිම තැනක පාවිච්චි කරන්න තහනම්.
කිසිම වැරදි දෙයක් පාවිච්චි කරන්නට තහනම්. ආමේන්. ඔබ දෙවියන් වහන්සේගේ වැඩේ විතරයි කරන්න ඕන. ඇයි දෙවියන් වහන්සේ මේ දේ අපිට මතක් කරලා දෙන්නේ? ස්වාමීන් වහන්සේ ඔබට තබලා තියෙන්නේ අසහාය වස්තුවක් හැටියට. ඔබට ගැළවීම දුන්නේ දෙවියන් වහන්සේට ඕන නිසා. යේසුස් වහන්සේ කරා. ආමේන්. දෙවියන් වහන්සේට ඕන නිසා ඔබට ගැළවීම දුන්නේ. යේසුස් වහන්සේ කිට්ටු කරලා දුන්නා. යේසුස් වහන්සේ කරනකොට ගැන අපිට හම්බුනේ දෙවියන් වහන්සේගේ සිතේ තිබුණ අපිව. දැන් අපිව දෙවියන් වහන්සේ පූර්වේ අවුරුදු දසදහසකට එහෙන් මම ගන්න ලක්ෂයක් කියලා එහෙන් ඔබ මතක් කරන් ඉඳලා තියෙනවා. දැන් ඔබට හම්බුනාට පස්සේ ඔබ දැනගන්න ඕන ගැළවීම කියන එක කිසිම තැනක යේසුස් ක්‍රිස්තුස් වහන්සේව සුළු කරන්න දෙන්න එපා. මේ මායාව කියන සර්පයන් අපේ ජීවිතේට එකතු වෙන්න පුළුවන්. ඇදහිල්ලෙන් වැටෙනවා. අපි දන්නේ නැතුව මායාව දාගන්න පුළුවන් අපේ ජීවිතේ. මායාව ගැටුණු ගමන් පළවෙනියෙන්ම අපිට එපා වෙන පළවෙනිම තැන තමයි ළඟ ඉන්න කෙනා. මායාව කියන දේ ඔබගේ ජීවිතේ ඇතුළුණු ගමන් තමා විවාහලා හිටියත් තමාගේ මහත්යව එපා වෙනවා, තමාගේ නෝනම එපා වෙනවා, තමාගේ දරුවන් එපා වෙනවා, පසුව සභාව එපා වෙනවා, ළඟ ඉන්න සහෝදර සහෝදරයන් එපා වෙනවා. ආමේන්. අර මොනවටද හම්බුණා වගේ ඔක්කොම එපා වෙනවා. ඇදහිල්ලෙන් වැටිලා. ඉතින් ලුහු බඳිනවා තෘෂ්ණාව. කතා කරා දෙමෝපියෝ කතා කරා දරුවන්ට හරිම කේන්ති. ආමේන්. හලෙලූයා. ඔබට කතා කරන්නේ ඔබට පේන්නේ නිකන් විසකටු වගේ. සත්‍ය කතා කරනවා සත්‍ය නෙගින්න බෑ. එපා කියන දේම ලුහු බඳින්න යනවා කරන්න. හලෙලූයා. අපි යමක් ඔබට කියලා දෙන්න යනවා. සැබෑවට විරුද්ධ සිටින මොහොන් දූෂ්‍ය සිත් ඇත්තා වූ ඇදහිල්ල සම්බන්ධව නිෂ්ප්‍රයෝජනීය වූ මිනිසයෝ. අපි මන් පෙන්නලා දුන්නා සභාවේ කවුද කියන අය මොහොන් දෙවියන් වහන්සේගේ හස්තේ වැටිලා ගිහිල්ලා ඉන්න අය කියලා. හලෙලූයා. අපේ කිතුන ජීවිතයේ ඔබ සොයලා බලන්න දෙවියන් වහන්සේගේ ඉදිරියේ ස්වාමීන් වහන්සේ අපට කතා කරලා තිබුණු යහපත් ජීවිතය ඒක අලුතෙන් පණ ගන්නට දෙවියන් වහන්සේ අපට යම් දෙයක් අපට දුන්නා. මොනවද දීලා තියෙන්නේ? දෙවියන් වහන්සේ අපේ කිතුන ජීවිතය අලුත් දෙයක් පණ ගන්න දීලා තියෙනවා. මල් පිපෙන්න දීලා තියෙනවා. අපි පෙරලගම හිතෝපදේශේ පළවෙනි පරිච්ඡේදය 24 ඉඳලා කියවගෙන යමු. නැසෙ ලස්සන දෙයක් අපේ ජීවිතේට දීලා තියෙනවා. අපි බලමු මොනවද කියලා. කියවන්න බලන්න. ඉස්රායලයේ රජු දාවිදගේ පුත්‍ර සාලමෝන්ගේ හිතෝපදේශ. ඒවා වනාහි ප්‍රඥාවට නෑ. මට කියවන්න 1:24 ඉඳලා. මක් නිසාද මම හඬ ගැසෙමි. නුඹලා අකමැති වූයේ. මගේ අත දිගු කෙලෙමි. කවරෙක්වත් සැලකුවේ නැත. නුඹලා මාගේ සියලු දැනුමුතුකන් සුළුකොට මාගේ අවවාද කොහෙත්ම පිළිනුගත්තෝය. එබැවින් මම නුඹලාගේ විපත්ති දවසේදී සිනාසෙන්නෙමි. නුඹලාට බය පැමිණෙන විටද නුඹලාගේ භීතිය කුණාටුවක් මෙන් පැමිණෙන විටද නුඹලාගේ විනාශය සුළුසුළුඟක් මෙන්නෙන විට නුඹලා කෙරෙහි විපත් දුක පැමිණෙන විටද මම සරදම් කරන්නෙමි. දැන් මේ ඔක්කොම දෙවියන් වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේගේ සෙනගට. මම මණ්ඩේ ගියා මේව කරා කියලා. බලමු දෙවියන් වහන්සේ මෙතනදී අපිට මොනවද කතා කරන්නේ. එවිට ඔවුන් මට හඬ ගැසෙන නම මම උත්තරම දෙන්නේ. ඔවුන් බෝසේ මහ සොයන නම මම සම්බ වෙන්නේ නැත. මක්සාද ඔවුන් දැන යම්මට දිවේසකට ස්වාමීන් වහන්සේ කෙරෙහි
බය වීම තෝරා නොගෙන සිටියෝය. ආමෙන්. මේ කතන්දරයට ඇතුළුනේ ඔවුන් මොනවද කරේ? දෙවියන් වහන්සේව සම්පූර්ණයෙන්ම ජීවිතේ දැනගෙන ඉන්නවා. නමුත් බය නැහැ. අද යේසුස් වහන්සේගේ දරුවෝ මොනවද වෙලා තියෙන්නේ? ඇදහිල්ලෙන් වැටෙන්න පළවෙනිම හේතුව තමයි වචනය දන්නවා, නමස්කාරය දන්නවා, සේවය දන්නවා, අලුත් යුසුම දන්නවා, පරණ යුසුම දන්නවා, අලුත් යුසුම පොත් කීයක් තියෙන, පරණ යුසුම පොත් කීයක් තියෙනවද, පරණ යුසුම ප්‍රොෆෙටෝරු කී දෙනෙක් ඉන්නවද, අලුත් යුසුම කොච්චර ප්‍රොෆෙටෝරු හිටියද, රජවරු හිටියද, ලියන්නෝ හිටියද, පාරසිවරු හිටියද, ආත්මය කොහොමද රජ කරේ ඔක්කොම දන්නවා. හැබැයි දෙවියන්වහන්සේ බය නැහැ. ආමෙන්. දෙවියන්වහන්සේ ගොඩක් අය බය නැහැ. මට ඔබ කියන්න ඔබ කිතුණු ජීවිතයේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළිගත්තට පස්සේ ස්වාමීන් වහන්සේ කිව්වා නම් ඔය පාරෙන් යන්න එපයි කියලා ඔබ ගිය පාරවල් කීයක් තියෙනවද කියලා. බය නැහැ. ස්වාමීන් වහන්සේ කිව්වා නම් අරයව හම්බෙන්න යන්න එපයි කියලා. මේ ගිය අවස්ථාවල් කියලා. බය නැහැ. ඔබ අරයත් එක්ක කෑම කන්න ගිය අවස්ථාවල් මතකද ඔයගලන්ට? අරය බය නැහැ. බය නැහැ නේ. දැන් අරයත් එක්ක මම රාසිකව කතා කරලා බය නැහැ. බය නැති හින්දා. ආමෙන්. මම අරයත් එක්ක ගමනක් ගියේ මතකද? බය නැහැ. අරයත් එක්ක මම අර තනියම කාමරේ කතා කරගෙන ඉන්නේ බය නැති හින්දා. නැතු මේ දෙවියන් වහන්සේ මාත් එක්කයි ඉන්නේ තියෙන්නේ බය නැහැ. ඒ වැටුණිය වෙන දෙයක් නේ. බය නැහැ. ආමෙන්. දෙවියන් වහන්සේ බය කියලා කියන්නේ මොනවද දන්නවද? උන්වහන්සේට ආදරේ කියන එක. මට දෙවියන් වහන්සේ ආදරේ කරොත් තමයි මට ප්‍රඥාව එන්නේ කියලා තියෙනවා. දෙවියන් වහන්සේට බය වෙන කෙනාට දෙවියන් වහන්සේගේ ප්‍රඥාව එන්නේ. ඒ කියන්නේ මොනවද? මම උන්වහන්සේට ආදරය කරන්න ගියොත් මම මේ දේවල් කරන්නේ නැහැ. දැයිලෙන් වැටෙන්නේ නැති නිසා ස්වාමීන් වහන්සේ ප්‍රඥාව දෙනවා. මේ පොළවේ හොඳින් ඉඳලා උන්වහන්සේ පොළවේ ජීවත් වෙන්න ප්‍රඥාව දෙනවා. ඇයි? ආදරේ. ආමෙන්. හලෙලුයා. ඉතින් අපි තර පරණ ගිවිසුමේ තියෙනවා මේ හිතෝපදේශ තියෙන විදිහටම අපි ඔය වගේ මහා අනුනුවන වැඩ කරලා ඇති. ආමෙන්. කරන්නෙම ඕන්නෙම නැති දේවල්. හලෙලුයා. අපි ආසම නැති දේවල්. මම තවත් එක පදයකට ඔබ ගෙනියන්නට යනවා. මෙතනදී ඔබ ටිකක් කලබල වෙයි. කමක් නැහැ නේද? හලෙලුයා. අපි ඒක දැනගමු. යසායා පොතට යමු අපි. 63 වෙනි පරිච්ඡේදයේ පෙරලා ගමු. ආමෙන්. හැම කෙනෙක්ම කියවන්න. ඔය නිකන් තියෙන පොතනේ නේද? ඔය කියවලා දාමු. දුඟක් එහෙමනේ කියවන්නේ. අදටත් බරයි උස්සන් යද්දී ඒ නිසා ගෙදර තියෙන එක පොතක්. දුවිලි පිරිලා. කියවන්න බෑ 63 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදයේ මට පොඩ්ඩක්. ඒ නිසා උන්වහන්සේ ඔවුන්ට සතුටුයි. උන්වහන්සේ ඔවුන්ට විරුද්ධව යුද්ධ කළේ. ආමෙන්. දැන් දෙවියන් වහන්සේට දවසකට කතා කරන්න යනවා. ඇදහිල්ලෙන් වැටෙන පළවෙනි ක්‍රමයට සහ අන්තිම ක්‍රමයට අපිව ගෙනල්ලා තියෙන්නේ. මොනවද උන්වහන්සේ කියන්නේ? දෙවියන් වහන්සේගේ සෙනඟ උන්වහන්සේට අර කාරණාවල් කරලා කැරලි යවුවා. කැරලි ගහන්න මොනවද වෙලා තියෙන්නේ මෙතන කියන්නේ? සුද්ධාත්මයන් වහන්සේ ඒ කාලේ හිටපු සුද්ධාත්මයන් වහන්සේ දැනුත් ඉන්නේ. උන්වහන්සේ ඔබ තුල ඉන්නේ. ඔබ මේ දේවල් කරන්න සුද්ධාත්මයන් වහන්සේට දුක පැමිණෙනවා. මෙතන වෙච්ච දේම අදත් සිද්ධ වෙන උන්වහන්සේ මේ මාලිගාව එක වරක් තුනේ 16 කියන්නේ උන්වහන්සේ මේ මාලිගාව. ඔබ මේවා කරලා උන්වහන්සේට දුක දෙන නිසා මොනවද උනේ? දුක ඉපදුවේ නිසා උන්වහන්සේ ඔහුන්ට සතුරෙක් වුණා. අපි ඇදහිල්ලෙන් වැටෙන්නේ දෙවියන් වහන්සේ අපිට සතුරෙක් වුණු නිසායි.
උන්වහන්සේ අපට ප්‍රේම කරපුදී අපි සුළු කරපු නිසා දෙවියන් වහන්සේ අපට සතුටින් පිළිගන්නේ. අපි දන්නේ ඔක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. මම දන්න ක්‍රමයක් තියෙනවා. මම 18 සෙල්ලම් ඔක්කොම දාපු කෙනෙක්නේ. මම උඩ කියලා දෙන්නම්. මම කරපුදී. හරි? දන්නේ නැහැ. හැබැයි මම කියලා දෙන්නම්. දෙවියන් වහන්සේගේ ආත්මය කරනකොට කියන්නේ. හලෙලුයා. අපි දෙවියන් වහන්සේව දැනගෙන කරනවනේ. කරලා පසුතැවිලි වෙන්නේ නැති. හැමදාම පසුතැවිලි වෙන්නේ. ආමෙන්. සිතින් මාරවටුනා ස්වාමී සමාන. ගතින් සැටුතර තුට්ටාවු. සමාන. ශරීරයට වටුනා සමාවෙන්න ස්වාමිනේ කියලා ආපහු යනවා බල්ලා වගේ වැඩි කරන්නේ. කාලෙත් මොනවද වමනේ හොයාගෙනම යනවා කන්න. කාලා හරිම අසයි කියන්නේ. මට හම්බුණු ගමන් පැනලා නානවා ආපහු ඊරි මඩියේ පයින්නා වගේ නානවා. මතක නෑ සුද්ධාත්මයන් වහන්සේ තමා තුල ඉන්නවයි කියන්නේ. මතක නෑ. ඇදහිල්ලෙන් වැටෙන්නේ සුද්ධාත්මයන් වහන්සේට දුක් දෙන නිසා. හලෙලුයා. මිතින් අපි මඩවලට හරි ආසනේ පරණ ජීවිතේට ආස නැද්ද කවුද? අනේ වගේ දෙයියනේ ස්වාමීනි පරණ ජීවිතේ තරම් ජොලියක් නෑ. මුලකේට උන් තියෙනවා තාම. ආමේ මොනවද? බුලත් පිට කන්න නැත්තම් ජොලියක් නෑ. හරි? සිගරට් එකක් ගහන්න නැත්නම් කිසිම ගැම්මක් නෑ තාම. පරණ ජීවිතය ආසාව. ආමේ ගෙදර නෝනේදී වෙන නෝන කෙනෙක් යන්නේ නැත්නම් කිසිම ජොලියක් නෑ. ගෙදර මහත්තයෙක්දී වෙන මහත්තයෙක් ගියේ නැත්නම් නිකන් අංගෙට අඩබන වෙලා විටමින් නෑ වගේ. ආමේ සූදු පොළට ගියේ නැත්නම් කිසිම ගේමක් නෑ. මොනවාද? ජැක්පොට් ගහන්න. නැත්නම් රේස් බයි රේස්. අපි ඔක්කොම කරපු ගියම කියන්නේ. ආමේ ඒ වගේම නිකන් අර වන් ෂොට් තියෙන්නේ. පොඩ්ඩක් පොඩි විදුරුවක් ඇඟට දාගත්තේ නැත්නම් කිසිම කික් එකක් නෑ. හොරෙන් හරි ගහනවා. නේද? නැත්තම් නෝනා ඉවරයි. ගෙදර ඇවිල්ලා. ඇදහිලි වැටිලා කික් එක ගන්න පරණ ජීවිතය ආශාව. මම හරි ඉස්සරහ කිව්වා කෝල් එකක් දුන්නේ නැත්නම් කිසිම ගතියක් නැහැ කියලා නේද? දැන් මේවා දැන් අපිට මොනවද? දිගටම කරන්න ඕන දේවල්. ඒ සංසෙත් එක්ක අපි ආසයි. අපි ආස දිගටම කරන්න. නේද? මුගක් අය දැන් වතුර මොනවද? කසිප්පු බොන්න බැරි නිසා වයින් බොනවා දැන්. අපි ලංකාවේදී කසිප්පු බිව්වේ දැන් කසිප්පු නෑ, කටුකම්බි නෑ. දැන් මෙහෙ වයින් ගන්නවා. බෝතල් පොලිමට තියලා තියෙනවා. මේ සඳුදා, ගාරුවද, බදාද මැදට දාන පොඩි ෂැම්පියන් එකක්. ඒ කියන්නේ බදාද නිමාඩු ගෙදර. බ්‍රහස්පතින්ද සිකුරාද පොඩි ලාභාලේවා. සෙනසුරාදට දාන නිරිද නිමාඩුයිද ඒ හැරි මොනද? චිවයිස් එකක්, ජැක් ඩැනියල් එකක්. VS අකුරු තියෙන්නේ මොනවද මන් දන්නේ. එන්නේවා ජොනි කියන එක මේ අපේ පුංචි ළමයි ජොනි නෙමෙයි ජොනි වෝකර් ඒවා තියෙනවා එක ඒවා වොඩ්කා කියන ඒවා 아무තු බෝල් ලේබල් ඇවිල්ලා තියෙනවා ඉරිද නිමාඩු කොහොමද සභාවට තියෙනවා ඇවිල්ලා මුළු සභාවටම හැඬ ගොරවනවා ඊට සූදන්න නෑ මම ආත්මෙන් හිටියේ මම යාඥාවෙන් හිටියේ ආත්මය ප්‍රාණය බෝතලයක් එක්ක තියෙන්නේ ශරීරය විතරයි මෙහෙවිලා තියෙන්නේ. ශරීරෙ මෙහෙවිලා ආත්මය ප්‍රාණය තාම මෙහි. ඇදහිල්ලෙන් ඇවිල්ලා. ඔබ දන්නවද මේ මෙතන කාටද විරුද්ධව දුක් දුන්නේ කියන්නේ? පරණ ගිවිසුමේ මිනිස්යන් අල්ලගෙන තියෙනවා දෙවියන් වහන්සේ එක්කෙනාව. මෙතන කියන්නේ කවද? සුද්ධාත්මයන් වහන්සේට දුක් දුන්නේ කියලා පරණ ගිවිසුමේ කියන්නේ. අලුත් ගිවිසුමේ දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ මේ පොළොවේ නැගිටලා ස්වර්ගස්ථාන වෙලා උන්වහන්සේ අපට දුන්නේ සුද්ධාත්මයන් වහන්සේ. ඇයි දුන්නේ? පාර වෙන්නන්න අපිට ස්වර්ගයට යන්න. වෙන මොකටද මේ සුද්ධාත්මයන් වහන්සේ අපිට දුන්නේ? ස්වර්ගයට යන්න පාර වෙන්නන්න දුන්නේ. ස්වර්ගයට යන්න පාර වෙන්නන්න හිටපු කෙනා ඔබ තුල මා තුල ඉන්නවනම් ඇයි මගේ දෙවියන් වහන්සේ ඔබේ දෙවියන් වහන්සේට දුක දෙන්නේ? කවුද කිව්වේ දෙන්න? කවුරුද මේ අපිට ඔය යුද්ධ කරන්නේ? ඔබ හිතන්න එපා මේ ආර්යයා මෙයා නෙමෙයි අපිට විරුද්ධව කැරලි ගහනවා දුඟක් දාන සෙල්ලමක් වෙයි. ආර්යයා මට මෙහෙම කරනවා මෙයා මට මෙහෙම කරනවා. මෙතන කවුද මේ යුද්ධ කරන්නේ? උන්ට විරුද්ධව. උන්වහන්සේම
ඔහුන්ට විරුද්ධව යුද්ධ කරනවා. ආමෙන්. උන්වහන්සේ හරි පොසත් දෙවි කෙනෙක්. හලෙලූයා. කී දෙනෙක් කාසද උන්වහන්සේ අපට යුද්ධ කරනවනේ. හලෙලූයා. අද දෙවියන් වහන්සේ යුද්ධ කරන නිසා තමයි ඔබ කියවන්නේ අනේ ස්වාමීනි ඔබට ඇස් නැන්ද? අනේ ස්වාමීනි ඔබට කන් නැන්ද? අනේ ස්වාමීනි ඔබ දන්නේ ස්වාමීනි මෙතන දුක. අනේ ස්වාමීනි කන්නත් පොඩ්ඩක් යන්නත්. ඉස්සර නම් මම හිටිය සුදුලුනි නෝනි කාලා ලස්සට. ඒ ස්වාමීනි කාන්තාරයකට ගෙනල්ලා දාලා තියෙනවා. දෙවියන් වහන්සේ ඔබ වෙන යුද්ධ කරනවා. ඔබට විරුද්ධව යුද්ධ කරන්නේ. ආමෙන්. මගේ දෙවියන් වහන්සේ ඔබගේ දෙවියන් වහන්සේ ඔබ ළඟට ආවේ වෙහෙස වෙන්නව බරවුසුලන්නව සියල්ලනි මා ළඟට වරෙව් මම බලන්න සමාදානය දෙන්නම් කියලා කියනවා. ආමෙන්. දැන් අපි ළඟට ආපු දෙවියන් වහන්සේ අපට විරුද්ධව යුද්ධ කරනවා. හේතුව ඒ ළඟ ගහගත්තනේ හරියට තියාගන්න ඉතින් සෝමංශය. හලෙලූයා. අපට අවසන් කරන්න යනවා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඔබගේ ජීවිතේ ගැලුම්කාරය හැටියට පිළි අරගෙන තිනවා. ශුද්ධාත්මයන් වහන්සේ එදා ඉඳලා ඔබගේ ජීවිතේ පහන දැල්විලා තිනවනේ. උන්වහන්සේ නිදහරින් ඔබගේ ජීවිතේ ගෙනියන්න. වෙනුන් නිදහරින් දෙපා ජීවිතේ ගෙනියන්න. උන්වහන්සේ ඔබේ ඉඩේලා වෙනුන් ඉඩේරු නෙමෙයි. ආමෙන්. උන්වහන්සේ මාගේ ඉඩේලා මට කිසිම ගෙයක් වෙන්නේ නැහැ. මරුණා හිටියා ජීවත් වුණත් නැතත් මොන ප්‍රශ්නාවක් උන්වහන්සේ මගේ ඉඩේලා. ආමෙන්. මම අතහරින්නේ නැහැ. මම උන්වහන්සේ පිළිගත්තේ උන්වහන්සේත් එක්ක ජීවත් වෙන්න. හලෙලූයා. ආමෙන්. අද වස්තුවටයි තෘෂ්ණාවටයි කෑදරකමටයි ඔය කියපු කාරණාවටයි එරිලා තිතුණු. එරිලා කියන්නේ නැංගොරක් දාගෙන බෑගෙන ඉන්නේ මඩේ. බෝට්ටු ඇද්දත් එන්නේ නැහැ. නෑ ඔයගොල්ලෝ යන්න මම පස්සේ එන්න. උන්වහන්සේ අඩ ගහනවා එන්න කියලා ස්වර්ගයට යන්න. නෑ මම පස්සේ එන්න. ඒ කියන්නේ අර ඔසවා ගැනීමට පස්සේ ඉන්නන්න. මේ අන්තිම දවස්වල වෙන්න යන කාරණා මේ කතා කරන්නේ නේ. ඕවල ගැලිලා එන්න මං එක්කගෙන යන්නම් කියලා උන්වහන්සේ අඬ ගහද්දි නේ කමන්නේ සුණුවා යන්න. සුද්ධාත්මයන්වහන්සේ ඇවිල්ලා යේසුස්වහන්සේ එනකොට සුද්ධාත්මයන්වහන්සේලා අපි ඔක්කොම ඔසවා ගන්නවානේ. ඔසවා ගත්තට පස්සේ ආපහු සුද්ධාත්මයන්වහන්සේ මේ පොළවේ නවතින්නේ නැහැ. ඒ කියන්නේ යන්න මං ට්‍රයි කතා කොහොමද එන්න තවත් මොනාර කියමක් ගහලා. ඒකයි කියන්නේ. ඒ කාලේ කියනවා ඔළුවට ආයුධ දීලා කියන්න යනවා ඔබ යේසුස් පිළිගන්නවද නැද්ද? පිළිගන්නවද? ඔව් යාමගේ දෙවියන්ස් කියනවා ටෝංගල් කියනවා. ඒ කාලේ ඉන්නේ. ආමේ කඩේට ගිහලා බිල්ලදී පාන් කැල්ල දෙන්න කියලා අද පෙන්නන්න කොයි අතද? දකුණු අත. නලල බලනවා. වම් අති හෝ දකුණු අති හෝ කියලා තියෙනවා නේද? අපි එහෙම කියමුකෝ නැත්තම් නැත්තම් කිය මෙහෙරලා පෙන්නන්න එහෙරලා පෙන්නන්නේ නෑ උන්වහන්සේ කියන්නේ එහෙම නෑ මස් ඇතුලේ දාලා තියෙන වී ඇටයක් ඊව හරියන්නේ නෑ ඔය එක එකා කියන කතන්දර. සලකුණ කියන එක ඔක්කොන්ට පේන්න තියෙන්න ඕන. ඔය එක එක කියන කතන්දර ඔක්කොම පිළිගන්න එපා කවුරු. බයිබලයේ සත්‍යයි. සලකුණ කාගේ හරි ඇඟේ තියෙනවා නම් සලකුණ මොනවාද පුතේ ඉංග්‍රීසියෙන් කියන්නේ? බර්ත් මාක් එක උපලපියක් වගේ නේද? පේනවා. පේන්න තියෙන එක. අපි දැක්කම කියන්නේ මේ ශනි විතර නරපල්ලේ ශනියගේ ලස්සන බලන විනා වෙද්දි. සලකුණ පේනවා. අපේ හංගල තියෙනවලු යකා ඇවිල්ලා. එක එක ආගෙන්ගි. අනේ මේ යකාට එළවලන්ගේ හංගන්න කිසි දෙයක් නැහැ. ඔබ ගැංගයි ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ආමෙන්. ආමෙන්. දෙවියන් වහන්සේට පෙනෙන පිණිස ඔබගේ ජීවිතය තියන්න මොන වුණත් ඔබට කමක් නැහැ. හලෙලූයා. අද බොහෝ අය මේ දේවල් වලින් ඉරිලා කාටවත් ඇද ගන්නත් බෑ. ස්වාමීන් වහන්සේ කියන්නේ යන්න මාත්. කීදෙනෙ කාස දුන්නොත් දැන් આવත් යන්නේ. එන්නේ යන්න මාත් කියන්නේ. කීදෙනෙක් අද මේ උදෑසන තීරණයක් ගන්නවා එන්නේ යන්න මාත් කියන්නේ. කීදෙනෙක් කාසද මේ පොළවේ ඔබගේ ශරීරය තියලා යන්න. එන්නේ යන්න මාත් කියන්නේ. නගරන්න ස්වාමිනී ස්වාමියා එන්නේරා එන්නේරා මොනවා කරන්නේ මේ ලබන ඉරිදම් මොනවාද නත්තල් දිනන්නේ ඔක තින්දල එන්න වාසේ අපි දවසනේ නත්තල් සමරන්නේ එන්නේ යන්න මාත් එක්ක ඉන්න කැමතිද එකෙක් කතා කරන්න බලන්න
එන්නේ යන මාත් එක්ක මේ නත්තල අවුරුදු හින්දා එකෙක් කැමති නෑ. මං කියන්නේ ඔය නත්තල අවුරුදු හින්දා නෙමෙයි ඔය කවුරුත් කැමති නැත්තේ. අර ගලාතිපතියේ දෙවෙනි පරිච්ඡේදයේ දෙවෙනි ගලාති දෙකේ තුන්වෙනි පරිච්ඡේදයේ තියෙන කාරණා හින්දා එන්නේ. ඇදහිල්ලෙන් වැටිලා. ඇදහිල්ලෙන් වැටිලා. ගලාති දෙකේ තුනේ දෙක තිමෝති දෙවෙනි දෙකේ තුන්වෙනි පරිච්ඡේදයේ ඔය තියෙන කාරණා වලින් වැටිලා. ඔබ වැටිලා. දැන් මං කින් අහන්න එපා මම කොහෙද වැටලා ඉන්නේ ස්වාමිනී කියන වචනෙට කියන්න එපා. අවසන් කරන්නට යන්නේ. මේක ඔබේ ජීවිතේට කොටා ගන්න අද දවසේ ස්වාමීන් වහන්සේ කියන්නේ මේ පෙන්නපු මේ දෙක තිමෝති තුනේ මේ අපිට දෙවන්නාස පෙන්නුවේ මේ ඇදහිල්ලේ වැටෙන කාරණා අපිට ආපුවම මෙතන ඉන්නව බලවත් පාලකවරු ගැන කීප දෙනෙක් ගැන අපිට පෙන්වලා දුන්න දෙවියන් වහන්සේ. දෙක තිමෝති දෙකේ අපි දැක්ක ගිය සතියේත් අපි දැක්කා. ආමේ ඇලෙක්සැන්ඩර් ගැන දෙක තිමෝති අපිට පෙන්වලා දුන්නා නේද? හිමේනිස් ගැන පෙන්වලා දුන්නා. පිගේඩියස් ගැන පෙන්වලා දුන්නා. Genius ගැන කතා කරා. ආමේ. හලෙලූයා. දැන් මේ අය දෙවියන් වහන්සේගේ වචනේ හොඳටම පොසත්ිච්චයි. නමුත් මුන්ට අතහැර ගන්න බැරි දේවල් ඔහුගේ තිබුණ නිසා දෙවියන් වහන්සේගේ සේවයෙන් අයින් වෙලා ඔහුගේ පාඩුවේ දෙයියනේ කියලා ඉන්න තීරණය කරපුවා. අද හුඟක් අය ඉන්නවා දෙයියනේ කියලා ඉන්නේ. දෙයියනේ කියලා මෙහෙම ඉඳලා තව ටික කාලයක්නේ තියෙන්නේ නේද? දැන් අවුරුදු 52යි. දැන් මට තව අවුරුදු 20ක් අත්විඳින්න දන්නේ නැහැ. 52 62 72යි මන් දන්නේ. හරි? හිටියොත් හොඳයි. හරි? අපේ නෝන දැම්ම බය වෙලා. මේ 62යි 72යි දන්නේ. හරි? ඉන්දීද කියලා දන්නේ නැහැ. ඉතින් ස්වාමීන් වහන්සේවත් යන්න බෑ. නේද? ඉන්දීද කියලා දන්නේ. කීදෙනෙක් අහසද? ඉක්මනට යන්න. කීදෙනෙක් අහසද යන්න? ඉක්මනට යන අයගේ හදවතේ ආසාව තියෙන්නේ ඇදහිල්ල. ඒ ඇදහිල්ලෙන් ආබ්‍රහම් දෙවියන් වහන්සේගේ පොරොන්දුව අත්පත් කරගත්තා. ආමේන්. ඇදහිල්ලෙන් ආබ්‍රහම් ඊසාක්ව පූජා කරන්න ගියා. ඇදහිල්ලෙන් නෝවා නැවක් හැදුවා. ආමේන්. ඇදහිල්ලෙන් පේත්‍රස් අකීකරු මිනිසයා දෙවියන් වහන්සේගේ සභාවට ඇදහිල්ලෙන් ස්ටේෆන් ගල් ගහන විට යේසුස් වහන්සේව දැක්කා. ඇදහිල්ලෙන් යේෂුවා ආමේන් යෝර්දානෙ එගොඩට ගියා. ඇදහිල්ලෙන් මොසෙස් රතු මුහුද පසු කරගත්තා. ඇදහිල්ලෙන් මොසෙස් දෙවියන් වහන්සේ කියපු කන්දට නැගලා ජීවිතය ඉවර කරගත්තා. අවුරුදු 120ක්. ඔබ ඇදහිල්ලෙන් මොනවද කරලා තියන්නේ අද වෙනකොට? මොනවද කරලා තියන්නේ? දෙවියන් වහන්සේට කියන්නේ මොනවද කරලා තියන්නේ? කවදම දන්නේ? ආමේන්. මං කරපු දේවල් කියන්නේ කොහොමද? මගේ පරණ දේවල් තමයි කියන්නේ. ආමේන්. මම ආරයට ගැහුවා, මියාව ගත්තා, ආරයත් එක්ක මොනවද? ගිවිසුමක් කරගත්තා. ආරයට සල්ලි පොලියට දුන්නේ. ගියක් ගැහුවා, තට්ටු තුනේ ගියක් ගැහුවා, ඉඩම් දෙකක් ගත්තා. අනුරාධපුරේ පොළොන්නරුවේ මිහින්තලේ ඉඩම් ගත්තා. කුරුදුවත්ෙන් ගියක් ගත්තා නේද? ඉන්න ගමේ හැබැත්තේ ඊටම ගත්තා පරණ දේවල්. එකෙක් කියන යේසුස් වහන්සේ මම ගත්තයි කියලා ජීවිතේට.
ස්වාමීන් වහන්සේ මගේ ජීවිතේ විවාහ වෙන්න මම ගත්ත යාම. ආමෙන්. අපි තාමත් හැම කෙනෙකුම කිතුණු කාරණවල පැටලලා ඉන්නේ. මතක තියාගන්න. ඔබ සඳිනාස කියනවා මෙවැනි අයට අන්තිම කොටස අපි යමු. මොහුන් යන්නේ සහ යම්බ්‍රෙස් මොස්ට විරුද්ධ සිටියක් මේ මොහුන් සදාවට විරුද්ධව සිටිති. මොහුන් දූෂ්‍ය සිත් ඇත්තව ඇදහිල්ල සම්බන්ධව ප්‍රයෝජනීය නිෂ්ප්‍රයෝජනීය මිනිස්යෝය. නමුත් මොහුන්ට තවත් දුර යන්න ලැබෙන්නේ නැත. මක්නිසාද ඒ තනත්තාගේ අනුනුවණකම ප්‍රකාශ වන්නක් මෙන්ම ඔවුන්ගේ අනුනුවණකමින් සියල්ලන්ට ප්‍රකාශ වෙනවා. අද බොහෝ අයගේ ක්‍රිස්තුස් වහන්සේ සමග යන ඇදහිල්ල පේන්නේ නැතුව යන. ඇදහිල්ල යන කෙනා පේන ඕන කෙනෙකුට. ආමෙන්. ඇදහිල්ල යන කෙනා මලමිණියක් ළඟට ගියත් ඔගොල්ලෝ කරන්නේ කරන්න සිද්ධ වෙනවා කාලවල. මලමිණියක් ළඟට ගියත් ඔබට කන්න නැත්තම් අඬකුත් කන්න සිද්ධ වෙනවා. ආමෙන්. දෙවියන් වහන්සේට න්යාය ශරීරය මවලා දෙන්නේ ආ කිතුණුවෙක් නන්නේ නේද? සිද්ධ වෙන කාලයක් එනවා ඉතින්. සමහරක් කරලා අපි මලමිණියට යාඥා කරනවා නේද? දෙවියන් වහන්සේගේ කාලය ඉවර කරලා තියෙන්නේ. ඉතින් ඊටේ දෙවියන් වහන්සේ දෙන්නේ නැහැ නේ. අපි ආඥා කරන ඇදහිල්ල ස්වාමීන් වහන්සේ නැගිටින්න ඕනේ කියලා. අපි මෙලඟදී අපේ සහෝදරයෙක් නැති වුණා. මම මෙතන සහෝදරියෙක් ගියා යද්දි එයා ඇස් දෙක අරගෙනම එයාගේ ගමන ගිහිල්ලා. හරි. ඉතින් මං කිව්වා එයාව දැකලා ළඟට ගිහලා ඇඳ උඩ ඉඳගෙන නේද? කිව්වා එයා ගමන ගිහලා ඉවරයි කිව්වා මම ඒ සහෝදරයවන කරේ ඇස් දෙක පියාට දෙක වහලා දැම්මා. ඉතින් දැන් මොකද බදාගෙන අපි ආඥා කරන්නේ නේද? සරස්මි ඉවර නැහැ. දැන් මම ඔබට කියන්නේ රහස අල්ලගන්න ඉවර කරන්න යන්නේ. මෙවැනි සිත් ඇති අය වැඩි දුර දුවන්නේ නෑ ගමන. ඇදහිල්ල පේන්නේ නෑ ගලන්. වැඩි දුර දුවන්නේ නෑ කිව්වේ ඒක මෙතන නේද? ඔවුන්ගේ අනුරණකම සියල්ලටම පේන්නේ යනවලු. අද ඇදහිල්ලෙන් යනවා අයද ඇදහිල්ලෙන් යන්නේ නැති අයද පේනවා. කිතුණු ස්වභාවයෙන්. ඇයි හේතුව? පේන්නේ. මේ ඇදහිල්ලෙන් යනවා මේ ඇදහිල්ලෙන් යන්නේ. මම විශ්වාස කරනවා මෙතන ඔක්කොම ඇදහිල්ලෙන් යන අය කියලා. හැබැයි කතා කරන්නේ ඇදහිල්ලෙන් යන්නේ නැති අය පේන්නේ. ඇයි? නෑ බෑ මොනව කරන්නද? හම්බුනේ නැත්තම් මොනව කරන්නද? ස්වර්ගයට යයිද කියලා ඇහුවද කියයි යේසුස් වහන්සේලා ගෙනිච්චොත් මිසක් අපි කොහොමද යන්නේ? සමහර කයි කියනවා. දෙවියන් වහන්සේ ගෙනිච්ච නැත්නම් අපි කොහොමද යන්නේ? උන්වහන්සේ කො ඇදහිල්ල බලාපොරොත්තු වෙමින් ඉන්න. ඇදහිල්ලෙන් වැටිලා. ඒකවත් කැමති නෑ යන්න. මගේ සෙනඟ සහෝදරය සහෝදරිය. තව කෙනෙක් ඔබගේ ඇදහිල්ල දකින්නවද? දකින්න මිස ජීවිතයක් තියෙනවද ඔබගේ ජීවිතේ? ඔබ යම් මොහොතක් ඔබ ඔතන ඉන්නකම ඔබගේ දැස් පියාගෙන අහන්න ස්වාමිනී මගේ ඇදහිල්ල මගේ නෝන දකින්නවද? යන්න සුළු මොහොත දැස් පියාගෙන. මගේ මහත්ය දකින්නවද? දැස් පියාගන්න. මගේ දරුවන් දකින්නවද? දරුවෝ තුලින් දෙමෝපියෝ දකින්නවද? මගේ රැකියාව කරන තැන අය ඇදහිල්ල දකින්නවද මගේ? මම ගමන් කරන බස් එක කෝච්චිය මම යන්නේ තැන්වල මගේ ඇදහිල්ල දකින්නවද අය? ස්වාමීන් වහන්සේ ඉන්නව නිමස මම ඉන්නවා නම් බෝඩ් එක එතන මම රැකියාව කරන තැන ස්වාමීන් මගේ ඇදහිල්ල දකින්නවද? ස්වාමිනී මාත් එක්ක කතා කරන අය මාත් එක්ක ආශ්‍රය කරන අය ඔගේ ඇදහිල්ල දකින්නවද? ස්වාමිනී ඔබගේ ඇදහිල්ල මාතල තියෙනවද දකින්න? ස්වාමිනී මම කවුද? මාත් මට ගැලවීම දුන්නා නම් ඇයි මගේ තුලින් ඇදහිල්ල දකින්නේ නැත්තේ අනිත් අය? මම කොතනද වැටලා කියන්නේ ස්වාමිනී මට කියලා දෙන්න. ඇයි මගෙන් එක ප්‍රදර්ශනය වෙන්නේ? මම මොනවද මම කියාගෙන ඉන්නේ පොළවේ? ස්වාමීනි මට කියලා දෙන්න. ඇයි මගෙන් අනිත් අය මගෙන් ඇදහිලා දකින්නේ?
ඔබගේ ඇදහිල්ල දකිනවා නම් ඒ තමයි පළවෙනි සුභාරංචිය. ඔබගේ පළවෙනි සුභාරංචිය ඔබගේ ඇදහිල්ලයි දකින්න ඕනේ. ආමෙන්. ඔබ ඉන්න තැන ඔබගේ පළවෙනි සුභාරංචිය වෙලාද? ඔබ යේසුස්ව පිළිගන්න කියලා ගැළවීම දෙන එක නෙමෙයි සුභාරංචිය. සුභාරංචිය කියන්නේ ඔබ මේ පොළොවේ ඉන්නකම් ඒකට ආදර්ශයක් ඇතුව ජීවත් වෙන එකයි. ආමෙන්. अपने किटिम स्वामीना से लिया स्वामिनी මේ තුන්වෙනි පරිචිතින කාරණා මාත් එක්ක තියෙනවා. යන්න සුළු උනසරක්